දුවල පුතාලා සියලු දෙනාටම වේවා ආයුබෝවන්. ගුණවත් නැනවත් සෞඛ්‍යවත් පිරිසක් රටක අනාගතයට අත්‍යවශ්‍යමයි. ගුණ නැන බෙලෙන් යුතු පුතුන් රටකට හරි වටිනවා. ඒ නිසා අපි ඔබට ආදරෙන් ඔබගේ උසස් පෙළ ජයග්‍රහණය උදෙසා ඉදිරිපත් කරන සම්මන්ත්‍රණ මාලාවක ආරම්භය තමයි මේ. බස්නාහිර පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකා සමාගම නෙස්ටමෝල් සන්නාමය 2021 අපොස උසස් පෙළ විභාගයට ඉදිරිපත් වන දරුවන් ඔවුන්ගේ විද්‍යා විෂයෙන් සහ ගණිත අංශයෙන් ඉදිරිපත් වන දරුවන්ට ඔවුන්ගේ විභාගය සඳහා 100% සූදානම් කිරීම සඳහා ගෙන එන සම්මන්ත්‍රණ මාලාවක් තමයි මේ. නෙස්ටමෝල් බුද්ධි ප්‍රබෝධය. නෙස්ටමෝල් බුද්ධි ප්‍රබෝධය හරහා ඔබව 100% බලගන්වන්නට අප දැන් සූදානම්. ඉතින් දුවේ පුතේ අප මේ සම්මන්ත්‍රණ මාලාව ගෙනීමේදී බස්නාහිර පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව ලබා දෙන දායකත්වය මඟ පෙන්වීම සහ සංවිධාන ශක්තිය පිළිබඳව බොහෝම කෘතවේදීව සාකච්ඡා කරන්නට ඕනේ, කතා කරන්නට ඕනේ. නිසා මුලින්ම මේ කෘතවේදීත්වය අපි පළ කර සිටිමු. උපදේශකත්වයේ ලබා දීමෙන් බස්නාහිර පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂතුමන් ශ්‍රීලාල් නෝනිස් මැතිතුමන් අපට ලබා දුන්නා හොඳ සහයෝගයක්. ඒ වගේම මඟ පෙන්වීම සිදු කළ අතිරේක පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂ සංවර්ධන KGN ප්‍රේමසිරි මැතිතුමන් මේ පිළිබඳවත් බොහොම කෘතවේදීව සඳහන් කරනවා. ඒ වගේම මෙහෙයවීම හා සංවිධාන දායකත්වයේදී නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ ගණිතය නයනී පෙරේරා මැතිතුමිය, ඒ වගේම නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ විද්‍යාව WAS දේශප්‍රිය මැතිතුමන් ලබා දුන් සහයෝගයත් අනුපමේය බව කෘතවේදීව සිහිපත් කරන්නට ඕනේ. එhmenan අප අද සම්මන්ත්‍රණය ආරම්භ කරන්නටයි මේ සූදානම් වෙන්නේ. අවධානයෙන් ඉන්න ඕනේ. සියලු විෂය කරුණු හොඳින් ධාරණය කර ගන්නට ඕනේ. ඒ සඳහා ඔබේ අවධානය තාම වැදගත්. ඔබ හරි උනන්දුවෙන් මේ සම්මන්ත්‍රණ මාලාවත් එක්ක එකතු වෙන බව අපි දන්නවා. එhmenan අද රසායන විද්‍යාව වෙනුවෙන් අපි වෙන් කරන්නේ සම්මන්ත්‍රණය. එහි සාමාන්‍ය රසායනය කියන විෂය ඒකකයේ පරමාණුක ව්‍යුහය සහ රසායනික බන්ධන කියන මාතෘකාව වෙත අවධානය වැඩිපුර යොමු කරන්නටයි කල්පනාව. ඒ ඔස්සේ දැනුම ගෙනෙන අද ගුරුතුමා හඳුනා ගන්නට ඔබ බොහොම කැමැත්තෙන් ඇති. එතුමා ගම්පහ රත්නාවලී බාලිකා විද්‍යාලයේ රසායනික විද්‍යා ආචාර්ය ඇන්ටන් ප්‍රදීප් ගුරුතුමාණන්. එතුමා BSc උපාධිධාරියෙක්, ඒ වගේම MSc පශ්චාත් උපාධිධාරියෙක්, ඒ වගේම පශ්චාත් උපාධි අධ්‍යාපන ඩිප්ලෝමාධාරියෙක් විදිහටත් සුදුසුකම් ලබා තිබෙනවා. ඉතින් එතුමන්ට අපි ආරාධනා කරමු අද සම්මන්ත්‍රණය ආරම්භ කරන්නට. ආයුබෝවන් දුවේ පුතේ, අපි රසායන විද්‍යාව ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහගත රචනා අංක 1 ප්‍රශ්නය තමයි අද දවසේ සාකච්ඡා කරන්න යන්නේ. අපේ කෙමිස්ට්‍රි පේපර් එකේ ව්‍යුහගත රචනා අංක 1 ප්‍රශ්නය හැදිලා තියෙන්නේ පරමාණුක ව්‍යුහය හා රසායනික බන්ධන කියන 1 සහ 2 ඒකක වලින්. මේ 1 සහ 2 ඒකක වල මේ වලින් මේ ගොඩනැගෙන ව්‍යුහගත රචනා අංක 1 ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නේ ගත්තාම මේ ප්‍රශ්නේ සමහරවිට කොටස් A B C කියලා 3ක් එන්න පුළුවන්. නැත්නම් A B C D කියලා කොටස් 4ක් එන්න පුළුවන්. ඔබ අනිවාර්යයෙන්ම විභාගයට යන්න ඉස්සල්ලා මේ ප්‍රශ්නෙට එන්න පුළුවන් ප්‍රශ්න මොනවද කියලා හිතලා යන්න ඕනේ. ඒක තුළ තමයි ඔබට මේක තුළ ගොඩනැංවීම තියෙන්නේ. ඒකින්ද අපි අද මේ කරන්න යන්නේ මේ පේපර් එකේ අපි ඔබට ලබා දීලා තිනවා. මේ පේපර් එක දැන් ඔබ ලියලා තියෙනවා. ප්‍රශ්නාංක 1 A B C D ආදී වශයෙන් හදපු මොඩල් පේපර්ස් ප්‍රශ්න 4ක් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේක තුලදී. එතකොට ව්‍යුහගත රචනා අංක 1 ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ක්වෙස්චන් එක වශයෙන් ඔබ දැන් මේකට පිළිතුරු ලබා දීලා තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ ප්‍රශ්නාංක 1A පළවෙනි ප්‍රශ්නේ ඔබට තියෙන්නේ තෝරලා ලියන්නයි තියෙන්නේ. මෙතන අපි ඔබට කණ්ඩායමක් දීලා තියෙනවා, අණු කණ්ඩායමක්, අණු අයන කණ්ඩායමක් තියෙනවා. මේක තුලින් තෝරලා ලියන්නයි තියෙන්නේ. එතකොට අපෙන් අහනවා ඉස්සෙල්ලාම තලීය ත්‍රිකෝණාකාර අවකාශ ව්‍යාප්තියක් පවතින්නේ කුමකද කියලා අහනවා. දැන් මේ අණු අයන දිහා ඔයා බැලුවාම ඔයාලට පේනවා CO3 ඍණ 2 කියන අයනය ගත්තොත් කේන්ද්‍ර පරමාණුව කාබන් කේන්ද්‍ර පරමාණුව වටේට කාබන් කේන්ද්‍ර පරමාණුව වටේට ඔක්සිජන් පරමාණු 3ක්
අනිවාර්යෙන්ම ඉන්නවා. එක දිත්ත බන්ධනයක් තියෙනවා. එහෙනම් කාබන්ගේ සංයුජතා කවචය සම්පූර්ණයි. එම නිසා කාබන් වටා වෙස්පියුගල් 3යි තලීය ත්‍රිකෝණාකාර අවකාශ ව්‍යාප්තිය පවතින්නේ කාබනේට අයනේ. ඊළඟට දෙවෙනි ප්‍රශ්නය අහනවා අෂ්ටතලීය ඉලෙක්ට්‍රෝන යුගල් ව්‍යාප්තියක් දරන්නේ කියලා. අෂ්ටතලීය ඉලෙක්ට්‍රෝන යුගල් ව්‍යාප්තියක් තියෙන්න ඕන නම් කේන්ද්‍ර පරමාණු වටේට වෙස්ප යුගල් 6ක් පැවතිය යුතුයි. ඒකට මෙතන බන්ධන 6ක් හදලා තියෙන්නේ SF6 විතරයි. ඒ නිසා ඔබට නිකම්ම එළවෙන්න පුළුවන් SF6 තමයි මෙයාගේ අෂ්ටතලීය ඉලෙක්ට්‍රෝන යුගල් ව්‍යාප්තියක් පවතින අණුව වශයෙන්. ඊළඟට අපෙන් අහනවා ප්‍රබල H බල අන්තර්ගත වෙන්නේ කුමකද කියලා. ප්‍රබල H බල අන්තර්ගත වෙන්න නම් මොකක්ද අවශ්‍යතාවය? H බල තියෙන නම් එක්කෝ තියෙන්න ඕනේ ෆ්ලෝරින්, ඔක්සිජන්, නයිට්‍රජන් වලට හයිඩ්‍රජන් එක්ක ඇති වෙන අන්තරණක බලයක් තමයි H බලය වෙන්නේ. ඒකට මෙහිදී දැන් ඔයාලට පේනවා OH කාණ්ඩයක් තියෙනවා පළවෙනි අණුවේ. එම නිසා නයිට්‍රොෆීනෝල් අණුව තමයි මෙතන H බල හදන අණුවක් වශයෙන් ඉන්නේ. එම නිසා ප්‍රබල H බල අන්තර්ගත වන්නේ නයිට්‍රොෆීනෝල්. ස්ථායි ඉලෙක්ට්‍රෝන වින්‍යාසයක් පැවතීම නිසා තමන්ගේ ද්‍රවාංකය සාපේක්ෂව පහළ ගොස් ඇත්තේ කාගෙන්ද කියලා අපෙන් අහනවා. දැන් මූලද්‍රව්‍යයක්නේ. මූලද්‍රව්‍ය දෙකයි තියෙන්නේ. ඇලුමිනියම් සහ සිංක්. සිංක් ඔබට මතකයි 3D10 4s2 වින්‍යාසය. එම නිසා සිංක් තමයි මෙතන ස්ථායි වින්‍යාසයක් පැවතීම නිසා තමන්ගේ ද්‍රවාංකයේ සාපේක්ෂව පහළ ගිහින් තියෙන්නේ. ඇලුමිනියම්ගේ 3s2 3p1 වින්‍යාසය. එම නිසා ඇලුමිනියම්ගේ එහෙම ස්ථායි වින්‍යාසයක් පවතින්නේ නැහැ. අවසාන වශයෙන් ව්‍යුග්ම ඉලෙක්ට්‍රෝනයක් සහිත කාක්ෂිකයක් අඩංගුව පවතින්නේ ව්‍යුග්ම ඉලෙක්ට්‍රෝනයක් සහිත කාක්ෂිකයක් අඩංගුව පවතින්නේ ව්‍යුග්ම කියන්නේ අවසාන කවචයේ තනි ඉලෙක්ට්‍රෝනයක් පවතින ප්‍රභේදයක්. ඒකට මේකේ වර්ණ දෙකක් තියෙනවා වාට එකක් NO2 සහ NO ඔබට ප්‍රසිද්ධ අණු දෙකක් අපිට තියෙන එකසර යුගල් පවතින තනි එකසර යුගලක් පවතින නමුත් මෙතන මූලද්‍රව්‍යයක්ද අණුවක්ද කියන එක ඇහෙන්නේ නැති හින්දා මේකට ඇලුමිනියම් පිළිතුරක් වශයෙන් බාර ගැනීමේ හැකියාව තියෙනවා. NO2 හෝ ඇලුමිනියම්. ඒකට ව්‍යුග්ම ඉලෙක්ට්‍රෝන එකක් පවතින තව අණු මොනවද අපිට තියෙන්නේ? තව අණු වශයෙන් අපිට ගන්න පුළුවන්කම තියෙනවා NO2 NO ප්‍රධානම අණු දෙකයි එකසර ඉලෙක්ට්‍රෝන යුගල් පවතින NO2 NO ඊට අමතරව ආට ගන්න පුළුවන්කම තියෙනවා මතක තියාගන්න ClO2 ඒ වගේ ClO3 වගේ ක්ලෝරින් වගේ 17 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය ඔක්සිජන් සමග බන්ධන හදාගත්තාම Cl එකයි නම් ඔක්සිජන් 1 2 3 ආදී වශයෙන් හැදුවොත් ඒවයේ එකසර ඉලෙක්ට්‍රෝනයක් පවතිනවා. එහෙනම් ව්‍යුග්ම ඉලෙක්ට්‍රෝනයක් සහිත කාක්ෂිකයක් අඩංගු පවතින පිළිතුරක් වශයෙන් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. අපි යනවා ඊට පස්සේ 1B කොටසට මේ අණුවේ ස්ථායි ලුයිස් වී අපිට දීලා තියෙනවා. අපෙන් අහනවා සංප්‍රයුක්ත ව්‍යුහ දෙකක්. සංප්‍රයුක්ත ව්‍යුහ දෙකක් අපි නිර්මාණය කරන්න ඕනි. පුතේ සංප්‍රයුක්ත ව්‍යුහයක් කියන්නේ මොකද්ද? සංප්‍රයුක්ත ව්‍යුහයක් කියලා කියන්නේ යම්කිසි අණුවකට තියෙන්න පුළුවන්කම තියෙන වෙනස් ව්‍යුහයක්. මේ ව්‍යුහයට තියෙන්න පුළුවන් කාලය සමග පැවතීමේදී මේ ව්‍යුහය වෙනස් වෙමින් පැවතීම තමයි සංප්‍රයුක්තාවය කියලා කියන්නේ. අපිට පුළුවන් N සහ O අතර දිත්ත බන්ධනය වෙනස් කරමින් සංප්‍රයුක්ත ව්‍යුහයක් නිර්මාණය කරන්න. බලන්න ඔබ ඇඳපු ව්‍යුහවල මේ ව්‍යුහය ලේසියෙන්ම වඩ ගන්න පුළුවන් නේද? ඉතුරු අණුවේ ඉතුරු කොටස එහෙමමයි දිත්ත බන්ධනය මාරු වෙනවා ප්ලස් මයිනස්. ඔක තමයි පළවෙනි කතන්දරේ. දෙවෙනි ව්‍යුහය නිර්මාණය කරන්න පුළුවන්කම තියෙනවා පහසුවෙන්ම මේ කොටස නියතව තියලා C සහ ඔක්සිජන් අතර ඇති දිත්ත බන්ධනය දෙපසට මාරු කරන්න පුළුවන්කම තියෙනවා. C සහ ඔක්සිජන් අතර තියෙන දිත්ත බන්ධනය දෙපසට මාරු කරපුවාම
ඔයාට පුළුවන්කම තියෙනවා මේ කොටස මුල් කොටස මාරු වෙලා අග කොටස නියතව තියාගන්න පුළුවන්කම තියෙනවා. හරිද? එහෙනම් ඔන්න ලුයිස් ව්‍යුහ දෙකක් ඔයා නිර්මාණය කරනවා සරලව මේ අණුව සඳහා. ඊළඟ කොටස ඔබට ඇහෙනවා. ඔබට එනවා ලුයිස් ව්‍යුහයක් ඔයාලට දෙනවා. ස්ථායි ලුයිස් ව්‍යුහයට ඇඳලා දීලා තියෙනවා. මේ ස්ථායි ලුයිස් ව්‍යුහය අණුව අපෙන් අහනවා මේ අණුවේ මේ අණුවට අදාළව එක් එක් කරුණු අපෙන් අහනවා. එක එක පරමාණු වලට අදාළව එයාලගේ මුහුම් කරන සංයුජතා, විකර්ෂණ ඒකක ව්‍යාප්තිය, හැඩය, බන්ධන කෝණය අපෙන් අසනවා. O1 O1ගේ මුහුම්කරණය මොකද්ද? යම් පරමාණුක මුහුම්කරණය අපි ගන්නේ එයාගේ කේන්ද්‍ර පරමාණු වට ඇති එකසර යුගල් සහ බන්ධන යුගල් සංඛ්‍යාව අනුව නැතහොත් අපි එයාගේ වෙස්ව යුගල් සංඛ්‍යාව අනුව. දැන් මේ O වටේට ඔබට පේනවා එකසර යුගල් දෙකක් තියෙනවා, බන්ධන යුගල් එක එක දෙකක් තියෙනවා. එහෙනම් වෙස්ව යුගල් 4යි. එහෙනම් O1ගේ වෙස්ව යුගල් 4යි කියලා කියන්නේ එයාගේ මුහුම්කරණය වෙනවා sp3. ඊළඟට අපි ගියාම s2 පරමාණුව දිහාට s2 පරමාණුව වටේට වෙස්ව යුගල් පවතින 3යි. ද්විත බන්ධනය තුල එක වෙස්ව යුගලයි, ඒක බන්ධනය වෙස්ව යුගලයි, ත්‍රිත්ව බන්ධනය තුල එක වෙස්ව යුගලයි. එයන වෙස්ව යුගල් 3යි නම් මුහුම්කරණය වෙනවා sp2. ඊළඟට c3 කියන පරමාණුව ගත්තොත් එහෙම ඊළඟ තියෙන C පරමාණුව තුන්වෙනි පරමාණුව මේ පරමාණුවේ අපෙන් අහනවා මුහුම්කරණය මොකද්ද කියලා. එයාගේ වෙස්ව යුගල් දෙකයි පවතින්නේ. ත්‍රිත්ව බන්ධනය තුල එකයි, ඒක බන්ධන තුල එකයි. එහෙනම් එයාගේ මුහුම්කරණය වෙනවා sp. C4 ඊළඟ කාබන් පරමාණුවට ගියාම ඊළඟ කාබන් පරමාණුව තුල වෙස්ව යුගල් 4යි. එහෙනම් එයාගේ මුහුම්කරණය වෙනවා sp3. N පරමාණුව සලකපුවාම N පරමාණුටත් වෙස්ව යුගල් 4යි. එහෙනම් එයාගේ මුහුම්කරණය වෙනවා sp3. සංයුජතාවය අපෙන් අහනවා ඊට පස්සේ. මොකක්ද සංයුජතාවය කියන්නේ? සංයුජතාවය කියලා කියන්නේ යම් කිසි මූල ද්‍රව්‍යයක් විසින් ලබා ගන්නා වූ හෝ පිට කරන්නා වූ හෝ හවුලේ තබා ගන්නා වූ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. එතකොට මෙයාලගේ තියෙන සංයුජතාවය ගත්තාම අපිට පේනවා ඔක්සිජන්ට බන්ධන දෙකයි. එහෙනම් සංයුජතාවය 2යි. සල්ෆර්ට බන්ධන 6ක් හදාගෙන සංයුජතාවය 6යි. කාබන් සංයුජතාවය 4යි. ඊළඟ කාබන් සංයුජතාවය 4යි. නයිට්‍රජන්ගේ සංයුජතාවය 3යි. විකර්ෂණ ඒකක ව්‍යාප්තිය. විකර්ෂණ ඒකක ව්‍යාප්තිය අපිට මුහුම්කරණයම ගන්න පුළුවන්කම තියෙනවා. sp3 නම් චතුස්තලීයයි, sp2 නම් තලීය ත්‍රිකෝණාකාරයි, sp නම් රේඛීයයි. ඊළඟට කාබන් 4යි n5යි කියන පරමාණු දෙන්නගෙම sp3 මුහුම්කරණය එහෙනම් එයා චතුස්තලීය විකර්ෂණ ඒකක ව්‍යාප්තියක් දරනවා. හැඩය බලන්න ගියාම එකසර පවතිනකොට මූලික හැඩයෙන් හැඩය වෙනස් වෙනවා. එහෙනම් ඕගේ විකර්ෂණ ඒකක 4ක් තියෙනවා, බන්ධන 2යි. එම නිසා එයාගේ හැඩය කෝණික වෙනවා. සල්ෆර්ගේ විකර්ෂණ ඒකක 3යි, එකසර නැහැ. එහෙනම් හැඩය තලිය ත්‍රිකෝණාකාරමයි. කාබන් වටා හැඩය රේඛීයයි. ඊළඟ කාබන් වටා හැඩය චතුස්තලීයමයි, විකර්ෂණ ඒකක නැති හින්දා. නමුත් නයිට්‍රජන්ගේ හැඩය වෙනස් වෙනවා. විකර්ෂණ ඒකක ව්‍යාප්තිය සහ හැඩය ඒ දෙක වෙනස් වෙනවා. නයිට්‍රජන්ගේ අපි කියවා විකර්ෂණ ඒකක ව්‍යාප්තිය චතුස්තලීයයි කියලා. හැඩය ත්‍රියානති පිරමිඩීය වෙනවා. ත්‍රියානති නැතත් පිරමිඩීය කියන කෑල්ල තමයි පිළිතුරු වශයෙන් අපි ගන්නෙ. ත්‍රියානති පිරමිඩිය තිබ්බනම් හොඳයි, පිරමිඩීය තිබ්බනම් අපි ලකුණු හම්බෙනවා. දැන් බන්ධන කෝණය වෙස්ව යුගල් 4යි නම් මුහුම්කරණය sp3, බන්ධන කෝණය අංශක 109 කලා 28යි. එකසර යුගලක් එනකොට දල වශයෙන් කෝණය අංශක 2 ගානේ අඩු වෙනවා. ඒ නිසා දල වශයෙන් බන්ධන කෝණය 104ක් පමණ වෙනවා. පමණ කියන කෑල්ලත් වැදගත් වෙනවා. පමණ 104ක් පමණ. ඊට පස්සේ සල්ෆර්ගේ ගත්තාම සල්ෆර් වටා 3යිනේ, sp2 නම් අංශක 120යි. 120යි. ඊළඟට කාබන් ගත්තොත් අංශක 180යි රේඛීය හින්දා.
චතුස්තලයේ හින්දා ඊළඟ කාබන්ගේ අංශක 109යි කලා 28ක් පමණ. හරි? අවසාන එක්කෙනාගේ එකසරේ ගොල හින්දා අංශක 2මාරක් අඩු වෙනවා චතුස්තලයේ එකෙන්. එව නිසා කෝණය අංශක 107ක් පමණ. අපි යන් ඊළඟ ප්‍රශ්නයට. ඊළඟ ප්‍රශ්නය මේ අණුව හා සම්බන්ධවමයි අපෙන් ඇහෙන්නේ. මේ අණුව අපි ඇඳපු මේ ස්ථායි ලුයිස් ව්‍යුහය අණුව එක් එක් පරමාණුවේ කාක්ෂික අපෙන් අහනවා බන්ධන සාදා ගැනීමට භාවිතා වූ මොනවද කාක්ෂික බන්ධන සාදා ගැනීමට සහභාගී වෙච්ච O1 කියන්නේ sp3 මුහුම්කරණය වෙච්ච කාබන් ඔක්සිජන් පරමාණුව. එම නිසා sp3 මුහුම් කාක්ෂික සල්ෆගේ S2ගේ sp3 මුහුම් කාක්ෂික S2 කියන්නේ ඒ සල්ෆමයි නැවත sp3 O6 කියලා කියන්නේ දිත්ත බන්ධනය. එම නිසා sp2 කාක්ෂිකයක්. O1 sp3 හයිඩ්‍රජන්ගේ 1s කාක්ෂිකයක් තමයි පවතින්නේ. C3C4 අතර C3sp මුහුම්කරණය C4sp3 මුහුම්කරණය C4sp3 මුහුම්කරණය නයිට්‍රජන්ගේ sp3 මුහුම්කරණය. මේක ලේසියෙන්ම අපිට පුරවන්න පුළුවන්කම තියෙනවා. ලකුණු ටික ගන්න පුළුවන්කම තියෙනවා. අර ඉස්සල්ලා බන්ධන ව්‍යුහය හා සම්බන්ධව අහපු කොටස සම්පූර්ණ කිරීමෙන්. ෆයි බන්ධන වලට අදාළ පරමාණු කාක්ෂික ලියා දක්වන්න. ඊළඟ කොටස. ෆයි බන්ධන හැදෙනකොට ෆයි බන්ධන නම් කරනකොට අපි ඒ පරමාණුවේ අවසාන ශක්ති මට්ටම අණු නම් කරන්න ඕනේ. සල්ෆර්ට ශක්ති මට්ටම් 3යි අපි මේක නම් කරන්න ඕනේ. සල්ෆර්ගේ මොකද්ද ෆයි බන්ධන අදාළ පරමාණු කාක්ෂිකය 3p ඔක්සිජන්ගේ නම් 2p. ආයි නැවත සල්ෆර් සහ කාබන් අතර සල්ෆර්ගේ 3p නැවත කාබන්ගේ 2p කාක්ෂික. ඒ ටික ලිව්වහම අපිට ලකුණු 1 ගානේ සාමාන්‍යයෙන් මේ කාක්ෂික වලට ලකුණු හම්බ වෙනවා. අපි ඊළඟ කොටසට ගියාම ඊළඟ කොටසේදී අපෙන් අහන්නේ ගොඩක් වෙලාවට රසායනික බන්ධන හා සම්බන්ධව තමයි ඇහෙන්නේ බන්ධන පාඩමෙන්. පළවෙනි දේ ඉස්සෙල්ලාම අහනවා වරහන් තුල දී ඇති ගුණය වැඩි වන පිළිවෙලට සකසන්න. ජල ද්‍රාව්‍යතාව අහනවා. සංයෝග 3ක් දීලා තියෙනවා අපිට. ඇලුමිනියම් හයිඩ්‍රොක්සයිඩ්, මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ්, කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ්. මේ සංයෝග මොනවද? මේවා අයනික සංයෝග. මේ අයනික සංයෝගවල ජල ද්‍රාව්‍යතාව රඳා පවතින්නේ එයාලගේ අයනික ගුණය මත. අයනික ගුණය රඳා පවතින සාධක දෙකයි. එකක් තමයි ධනායනයේ බලපෑම, එකක් තමයි ඍණායනයේ බලපෑම. පළවෙනි මේ සංයෝග තුනේ ඇලුමිනියම් ධන 3, Mg ධන 2, කැල්සියම් ධන 2. ඒවයේදී ඍණායනය සමානයි. ඔබට පේනවා. එහෙනම් මේ වගේ සංයෝග තුනක් දීලා අපිට ජල ද්‍රාව්‍යතාවයේ අහනකොට ඍණායනයේ බලපෑම ශුන්‍ය වෙනවා මෙතනදී. ඍණායනය එකමනේ. ඒකින්ද එයාගේ බලපෑම ශුන්‍යයි. ධනායනයේ බලපෑම රඳා පවතින්නේ ධනායනයේ ආරෝපණය සහ ධනායනයේ අරය මත. ඇලුමිනියම් ධන 3, මැග්නීසියම් ධන 2, කැල්සියම් ධන 2 වෙනකොට ඇලුමිනියම් ධන 3 වෙනකොට ආරෝපණය වැඩි. මැග්නීසියම් ධන 2, කැල්සියම් ධන 2 වෙනකොට ආරෝපණය ධන 2 පවතින්නේ. මේකෙදී අරය අඩු එක්කෙනා කවුද? ඇලුමිනියම් ධන 3 අරය ගොඩක් අඩුයි. ආරෝපණය වැඩි, අරය අඩුයි. අයනික සංයෝගයක අයනික ගුණය ද්‍රවීකරණ බලය, ධනායනයේ ද්‍රවීකරණ බලය ඇලුමිනියම් ධන 3 මේ අනුව ඉහළ යනවා. මොකද හේතුව එයාගේ ආරෝපණය වැඩි, එයාගේ අරය අඩුයි. එම නිසා ජල ද්‍රාව්‍යතාව අඩුම ප්‍රභේදය වෙන්නේ ඇලුමිනියම් හයිඩ්‍රොක්සයිඩ්. ඇලුමිනියම් හයිඩ්‍රොක්සයිඩ් මොකද එයාගේ ද්‍රවීකරණ බලය වැඩි වීම නිසා. ඊළඟ දෙන්න ගත්තාම මැග්නීසියම් ධන 2 සහ කැල්සියම් ධන 2. කැල්සියම් ධන 2 අරය වැඩි වීම නිසා
කැල්සියම් දන් දෙකේ අයනික් ගතිගුණ අඩු වෙනවා. කැල්සියම් දන් දෙකේ අරය වැඩිවීම නිසා එයාගේ අයනික් ගතිගුණ වැඩි වෙනවා. එම නිසා කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් ජල ද්‍රාව්‍යතාව ඉහළම වෙනවා. ඒ අනුව පිළිතුර වෙන්නේ කොහොමද? ඇලුමිනියම් හයිඩ්‍රොක්සයිඩ්, මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ්, කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් වශයෙන් දීලා තියෙන අණුපිළිවෙලම තමයි එයාගේ ජල ද්‍රාව්‍යතාව විචලනය වෙන්නේ. දෙවෙනි ප්‍රශ්නය අපෙන් අහනවා වියෝජන උෂ්ණත්වය හා සම්බන්ධව සෝඩියම් නයිට්‍රේට්, මැග්නීසියම් නයිට්‍රේට් KNO3 අපෙන් අහලා දිනවා. මේ අයනික සංයෝග තුනක්. මේ අයනික සංයෝගවල වියෝජන උෂ්ණත්වය රඳා පවතින්නේ එයාලගේ අයනික ගතිගුණ මත. අයනික ගතිගුණ කෙරෙහි බලපාන සාධක දෙකයි. ධනායනයේ ද්‍රවීකරණ බලය හා ඍණායනයේ ද්‍රවණශීලතාව. ඍණායනයේ සමානයි. නැවත එහෙනම් හදා පවතින්නේ ඒගොල්ලන්ගේ ද්‍රවීකරණ බලය මත. ද්‍රවීකරණ බලය වැඩි එක්කෙනාගේ වියෝජන උෂ්ණත්වය පහළ යනවා. ඒ අනුව ද්‍රවීකරණ බලය කාගේද වැඩි වෙන්නේ? සෝඩියම් ප්ලස් Mg2+ K+ තියෙනවා. මැග්නීසියම් 2+ ගේ ආරෝපණය වැඩි. ඒ නිසා මැග්නීසියම් තමයි, මැග්නීසියම් නයිට්‍රේට් තමයි වියෝජන උෂ්ණත්වය අඩුම වෙන්නේ. ඊළඟට සෝඩියම් නයිට්‍රේට් වැඩිම වියෝජන උෂ්ණත්වයක් පවතින්නේ KNO3ට. ඊළඟට අපෙන් අහනවා NN බන්ධන දිග, නයිට්‍රජන් බන්ධන දිග අහනවා. අපිට දෙලා තියෙනවා අණු 3ක්, අණු 2ක් සහ අයනයක්, N3 ඍණ, N2 N2H4. මේ වගේ ප්‍රශ්නයකට පිළිතුර ලබා ගන්නකොට අපිට මේක සඳහා අනිවාර්යයෙන්ම මෙයාගේ බන්ධන ව්‍යුහය, ලුයිස් ව්‍යුහය ඇඳ ගන්න වෙනවා. ලුයිස් ව්‍යුහය ඇඳ ගන්න වෙනවා. මෙයාලගේ බන්ධන සංඛ්‍යාව අපි හොයා ගන්න වෙනවා. ඒකෙදි අපිට යන්න වෙනවා මෙයාලගේ බන්ධන පෙළ සොයා ගැනීම සක්වා යන්න වෙනවා. අපි මේගොල්ලන්ගේ ලුයිස් ව්‍යුහ ටික ගමු. N2 N3 N2H4. N2 ගත්තහම NN අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. N අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. N2 N3 මයිනස් ගන්න ගියාම ඔන්න N පරමාණු 3ක් තියෙනවා. නයිට්‍රජන් 15 වෙනි කාණ්ඩේ, පස්වරත් 3 15යි සහ ආරෝපණයක් තියෙන 16යි. 16න් අඩු කරපුවාම 4ක් 12යි. 12 දෙකෙන් බෙදුවම 6යි. 6 එක සරයුගල තියෙන්නේ නයිට්‍රජන් වටා. ඊට පස්සේ අපිට මෙයාලගේ එක සරයුගල ඉවත් කරමින් අපිට පුළුවන්කම තියෙනවා මෙයාලගේ දිත්ත බන්ධන නිර්මාණය කරන්න. දිත්ත බන්ධන නිර්මාණය කරන්න අපිට පුළුවන්කම තියෙනවා. ඩබල් බොන්ඩ් එකක් දානවා අපි. ඩබල් බොන්ඩ් එකක් දානවා මේ පැත්තෙන්. දිත්ත බන්ධන අපි නිර්මාණය කළා. දැන් මෙයාගේ බන්ධන පෙළ මේකනේ ස්ථායි ලුයිස් ව්‍යුහය මෙයාගේ N3- මෙයාගේ බන්ධන පෙළට අපිට යන්න ඕනේ. අපිට පේනවා බන්ධන 2 2 4ක් තියෙනවා. ස්ථාන 2යි. එහෙනම් බන්ධන පෙළ මෙයාගේ 2යි. මෙයාගේ බන්ධන පෙළ 3යි. N2H4ට ගිහාම මොකද වෙන්නේ? NN අතර තියෙන්නේ ඒක බන්ධනයක්. එහෙනම් පහසුවෙන්ම අපිට බන්ධන සංඛ්‍යාව පෙනී යනවා. පුතාලා බන්ධන සංඛ්‍යාව වැඩි වෙන්න බන්ධන දිග අඩු වෙනවා. ඒ අනුව පිළිතුර වෙන්නේ කොහොමද? N2H4 ගේ තමයි දිග වැඩිම වෙන්න ඕනේ. N3 මයිනස් ඊළඟට දිග අඩු වෙන්න ඕනේ. N2 ගේ දිග ඉතාමත්ම අඩු වෙන්න ඕනේ. ඊළඟට අපෙන් අහනවා දැලිස් ශක්තිය හා සම්බන්ධව. මේ අයනික සංයෝග 3ක් දීලා අපෙන් දැලිස් ශක්තිය අහනවා. අයනික සංයෝගයක දැලිස් ශක්තිය රඳා පවතින්නේ අපි කියනවා ඒගොල්ලන්ගේ ධන සහ ඍණ අයන වල ආරෝපණ වැඩි වෙනකොට වැඩි වෙනවා. අරය අඩු වෙනකොට වැඩි වෙනවා. එහෙමනම් මේගොල්ලෝ ගත්තොත් එහෙම මේගොල්ලන්ගේ ඍණ අයන සමානයි. එන්නේ Cl ඍණ. එම නිසා රඳා පවතින්නේ ධන අයනවල ආරෝපණය සහ අරය මත. ආරෝපණය Na+ Mg2+ Al3+ ලෙස වැඩි වෙනවා. ආරෝපණය වැඩි වෙනකොට අනිවාර්යයෙන්ම දැලිස් ශක්තිය වැඩි වෙනවා. ඒ අනුව දැලිස් ශක්තිය වැඩි වෙන්නේ මේ පිළිවෙලටමයි NaCl MgCl2 AlCl3 අණු පිළිවෙලට. ඒක දැලිස් ශක්තිය මතක තියාගන්න. දැලිස් ශක්තිය ආරෝපණ වැඩි වෙනකොට වැඩි වෙනවා. අරය වැඩි වෙනකොට අරය අඩු වෙනකොට වැඩි වෙනවා. අරය වැඩි වෙනකොට අඩු වෙනවා. එහෙමයි ගන්න වෙන්නේ. රයිට්. අපි යනවා අවසාන කොටසට පළවෙනි ප්‍රශ්නය. අපිට දෙනවා ඔන්න අණු දෙකක්.
CH3F CCl4. දැන් මේ ප්‍රශ්නය තුල තියෙන කාරණා වෙන්නේ දරුවනේ CH3F කියලා කියන්නේත් CCl4 කියන්නේත් කාබන් වටේට බන්ධන 4ක් තියෙනවා. එහෙනම් මේ අණු දෙකම චතුස්තලීයයි. මේ අණු දෙකම චතුස්තලීයයි. CH3F ෆ්ලෝරින් පරමාණුවක් පැවතීම නිසා ද්‍රවීය වෙනවා. ද්‍රවීය වෙනවා. CCl4 වටේට සමාන පරමාණු 4ක් තියෙන්නේ. ඒ නිසා මෙයා නිර්ද්‍රවීයයි. සාමාන්‍යයෙන් වෙන දේ තමයි නිර්ද්‍රවීය අණු වල ද්‍රවාංගතාපාංක පහළ බහිනවා. ද්‍රවීය ඒවායේ ද්‍රවාංගතාපාංක ඉහළ යනවා. නමුත් දැන් මෙතන මොකද වෙලා තියෙන්නේ? CH3F ගේ ද්‍රවාංකය ඍණ 142යි. CCl4 ගේ ද්‍රවාංකය ඍණ 23යි. ඒ කියන්නේ ද්‍රවාංකය ඉහළ ගිහින් තියෙන කාගේද? නිර්ද්‍රවීය ප්‍රභේදය. සාමාන්‍ය වෙන්න තියෙන එකේ අනිත් පැත්ත. අපෙන් අහන ප්‍රශ්න ටික අපි බලන්න. වඩා ද්‍රවීය අණුව වන්නේ. පුතාලා වඩා ද්‍රවීය වෙන්නේ CH3F. ලන්ඩන් බල ප්‍රමුඛව හම්බ වෙන්නේ. ලන්ඩන් බල හමු වෙන නම් ඒ අණුව නිර්ද්‍රවීය වෙන්න ඕනේ. එම නිසා CCl4. ද්‍රවාංකය ඉහළවන්නේ අපිට පේනවා CCl4. ඒ අණුව මෙම අණු සලකන විට වඩාත් ප්‍රබල අන්තරණුක බල වර්ගය වන්නේ ලන්ඩන් බල. මොකද ලන්ඩන් බලවල තමයි ලන්ඩන් බල තිබිච්ච ප්‍රභේදය තමයි ද්‍රවාංකය ඉහළ ගිහින් පවතින්නේ. හරි? රයිට්. එහෙනම් අපිට ඔන්න ප්‍රශ්නාංක 1 අවසන් කරන්න පුළුවන්කම තියෙනවා. ප්‍රශ්නාංක 1ේදී A B දැන් මෙතන කොටස් අපිට 3යි හම්බුනේ. මේ ප්‍රශ්නේ අපි ලකුණු බෙදී යාම සැලකුවොත් එහෙම අපිට පුළුවන්කම තියෙනවා පළවෙනි කොටසට ලකුණු 4 ගානේ 5ක් ලකුණු 20යි. දෙවෙනි කොටස සම්ප්‍රයුක්ත දෙකක් අපෙන් අහනවා. ලකුණු 5 ගානේ දෙකක් අපි ගත්තොත් ලකුණු 10යි. වගුවක් පවතිනවා. වගුවට ලකුණු 1 ගානේ කොටස් 20ක් තියෙනවා. ලකුණු 20යි. ලකුණු ඔක්කොම 60ක් එනවා. ඊට පස්සේ මේ කාක්ෂික අපෙන් අහනවා ලකුණු සාමාන්‍යයෙන් 0.5 ගානේ. 0.5 ගානේ මොකද එක කාක්ෂිකයක් දෙපාරක් ලියවෙනවා. එක මුහුම් කරණයක්. එම නිසා අපිට ලකුණු 0.5 ගානේ මෙතන තියෙනවා කරුණු 14ක්. ඒ කියන්නේ ලකුණු 7ක් වගේ හම්බ වෙනවා. එතකොට ලකුණු 67කට ගිහිල්ලා ඊට පස්සේ පුතාලා මේකෙදී අවසාන කොටසට ලකුණු සාමාන්‍යයෙන් 4 ගානේ මේ පිළිගැනීම ආවොත් එහෙම ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ලකුණු බෙදී යාම ගන්න පුළුවන්කම තියෙනවා ලකුණු 100 නිර්මාණය වීම. ව්‍යුහගත රචනා අංක 2 ප්‍රශ්නෙට අපි යනවා. අපෙන් මේකේ අහනවා 2A කොටසේ ප්‍රශ්නාංක 1 සංයෝග 3ක් දීලා තාපාංක විචලනය අහනවා. ඇමෝනියා H2O CH4. ඇමෝනියා කියන්නේ ද්‍රවීය අණුවක් අන්තරණුක බල H බල. H2O ද්‍රවීය අණුවක් අන්තරණුක බල H බල. CH4 ලන්ඩන් බල. එහෙනම් පැහැදිලිව අපිට කියන්න පුළුවන් ද්‍රවාංග තාපාංක 15 CH4. ඇමෝනියා සහ ජලය ගත්තාම ජලය කාමෘෂ්ණත්වයේ ද්‍රවයක්, ඇමෝනියා වායුවක්. එහෙනම් CH4 ඇමෝනියා සහ H2O තමයි ද්‍රවාංක තාපාංක ඉහළ යන අණු පිළිවෙල වෙන්නේ. නැවත අපිට දෙනවා ද්‍රවාංක විචලනයක් හා සම්බන්ධව අයනික සංයෝග 3ක් අපිට දීලා තියෙන්නේ. MgCl2 CaF2 KF. එහෙනම් බලපාන්නේ අපිට කාරණා දෙකයි. කාරණා දෙක තමයි අපිට ද්‍රවීකරණ බලය සහ ද්‍රවණශීලතාවය. අපි කතා කළොත් එහෙම ද්‍රවීකරණ බලය MgCl2 Mg ධන 2 ඊළඟට Ca ධන 2 Ca ධන 2 ඊළඟට K+ මේ අයන 3 ඍණ අයනය වෙන්නේ F ඍණ ඊළඟට මේකෙත් F ඍණමයි මේකේ Cl ඍණමයි. ධන ආයනයේ ආරෝපණය වැඩි වෙනකොට ද්‍රවීකරණ බලය වැඩි. ඒ අනුව මොකද වෙන්නේ? ද්‍රවීකරණ බලය අඩු වෙනවා ධන ආයනයේ ආරෝපණය අරය වැඩි වෙනකොට. එහෙනම් කැල්සියම්ගේ තමයි ද්‍රවීකරණ බලය අඩු වෙන්නේ. ඒ නිසා යාගේ ද්‍රවාංග තාපාංක වැඩි වෙනවා. ඍණ ආයනයේ අරය අඩු නම් ද්‍රවීකරණ බලය ද්‍රවණශීලතාවය අඩු වෙනවා. එහෙනම් අයනික ගතිගුණ වැඩි වෙනවා. එම නිසා මේ පිළිතුර සකසනකොට පිළිතුර වෙන්නේ MgCl2
CaF2 KF අණුපිළිවෙලට MgCl2 CaF2 KF අණුපිළිවෙලට මෙයාගේ අරය අඩු හින්දා ආරෝපණය වැඩි හින්දා ද්‍රවීකරණ බලය වැඩි වෙනවා අරය වැඩි හින්දා ද්‍රවණශීලතාව වැඩි වෙනවා ඒ නිසා මෙයාගේ තමයි ද්‍රවාංග තාපාංක 15ම වෙන්නේ. අපි යනවා ඊට පස්සේ ප්‍රශ්නෙට නයිට්‍රජන්ගේ විදුරණතාව සංයෝග ටිකක් දීලා අපෙන් අහනවා යම් කේන්ද්‍ර පරමාණු විදුරණතාවය. කේන්ද්‍ර පරමාණු විදුරණතාවයේ රඳා පවතින සාධක 4ක් තියෙනවා. සංයෝගයකදී පළවෙනි සාධකය තමයි මුහුම්කරණය. දෙවෙනි සාධකය යාගේ ධන ආරෝපණයක් පැවතීම. තුන්වෙනි සාධකය වෙන්නේ එයාගේ ධන ඔක්සිකරණාංකය. හතරවෙනි සාධකය වෙන්නේ බැඳී ඇති පරමාණු. හරි? මේ හතර අපි අණුපිළිවෙලින් සලකන්න ඕනේ. N2H2 මුහුම්කරණය වෙන්නේ sp3 නයිට්‍රජන්ගේ. NO ගේ මුහුම්කරණය වෙන්නේ sp NO2+ ගේ මුහුම්කරණය වෙන්නේ sp. එහෙනම් රඳා පවතින සාධකය මොකද වෙන්නේ? කෙලින්ම ධන ආරෝපණ පැවතීම. NO2 ගේ n මත ධන ආරෝපණයක්. එම නිසා NO2 ගේ විදුරණතාවය වැඩිම. NO ඊළඟට මුහුම්කරණය sp වෙනවා. ඔක්සිකරණාංකයේ ධන 2 වෙනවා. එම නිසා sp තමයි දෙවෙනියට විදුරණතාවය වැඩි වෙන්නේ. එහෙනම් NO2+ වැඩිම. NO ඊළඟට N2H2 තමයි විදුරණතාවය අඩුම වෙන්නේ. CO බන්ධන දිග අහනවා. අපිට අවශ්‍ය වෙනවා CO බන්ධන දිග කතා කරන්න ගියාම මෙයාගේ සංප්‍රයුක්ත ව්‍යුහ ලියන්න වෙනවා. ලියලා මෙයාලගේ බන්ධන පෙළ සසඳන්න වෙනවා. CO අපි ගත්තොත් එහෙනම් අපි ඒ ටික අරගෙන බලමු. CO ගත්තොත් එහෙම CO ගේ ස්ථායි ලුයිස් ව්‍යුහය බන්ධන තුනක් තියෙනවා. CO ඊළඟට CO2 ගත්තොත් CO2 කියන්නේ දිත්ත බන්ධන දෙකක් ස්ථායි ලුයිස් ව්‍යුහයේදී. එම නිසා අපිට පෙනී යනවා CO ගේ බන්ධන දිග අඩුම වෙනවා. ඊළඟට CO2 CO3 2- ගේ බන්ධන දිග වැඩි වෙනවා. ඒ අනුව CO2 සහ CO3- තමයි මෙයාගේ බන්ධන දිග විචලනය වෙන්නේ. අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. ආම්ලිකතාවය. ආම්ලිකතාවය කතා කරන්න ගියාම අලෝහ අපිට දීලා තියෙනවා. අලෝහ ඔක්සයිඩ් තුනක් SO2 SO3 සහ Cl2O7 අලෝහ ඔක්සයිඩ් වල ආම්ලිකතාව රඳා පවතින්නේ ඒගොල්ලන්ගේ කේන්ද්‍ර පරමාණුවේ තියෙන විදුරණතාවය සහ ඒගොල්ලන්ගේ ධන ඔක්සිකරණාංකය මත SO2 ධන 4යි ඔක්සිකරණාංකය SO3 ධන 6යි Cl ගේ ධන 7යි. එහෙනම් ධන 7 ඔක්සිකරණාංකයේ සහිත විදුරණතාවයේ වැඩිම Cl2 මේ අණු තුන ගත්තාම කේන්ද්‍ර පරමාණු ඒ අනුව Cl2O7 ගේ ආම්ලිකතාවය වැඩි. ඊළඟට SO3 ගේ ධන 6 ඔක්සිකරණාංකය පැවතීම නිසා SO2 ගේ ආම්ලිකතාවය අඩු වෙනවා. එහෙනම් SO2 SO3 සහ Cl2O7 තමයි අණුපිළිවෙල වෙන්නේ. B කොටස අපිට එනවා අණුවක් අපිට දෙනවා N2CO අණුවේ ස්ථායි ලුයිස් ව්‍යුහය අපිට ලබා දීලා තියෙනවා. මෙම අණුව සඳහා අපෙන් අහනවා සංප්‍රයුක්ත ලුයිස් ව්‍යුහ දෙකක් ඇන් දක්වන්නලු එහි හැඩය සඳහන් කරන්නලු. N2CO අණුව අපි බලමු සැකිල්ල කොහොමද කියලා. NCNO මෙන්න සැකිල්ල අණුවේ අපිට සැකිල්ල දීලා තියෙනවා. අපි බලනවා මෙයාගේ සංයුජතා කවච ඉලෙක්ට්‍රෝන 5යි 5යි 10යි 4යි 14යි 6යි 20යි අඩු කරනවා අපි 6ක් 20න් 6ක් අඩු වෙච්චාම 14යි. ඒ අනුව එකසර යුගල් සංඛ්‍යාව 7යි. 7 අපිට දාන්න පුළුවන්කම තියෙනවා. වඩා විද්‍යුත් ඍණ ඕට අපි දානවා එකසර යුගල් 3 ගානේ. ඊට පස්සේ අපි මධ්‍යයෙන්ට දානවා එකසර යුගලක්. දැන් මෙයාලගේ සංයුජතා කවච සම්පූර්ණ වෙන පරිදි දිත්ත ත්‍රිත්ත බන්ධන දාගෙන අපි අඳින්න ඕනේ. මෙයාගේ ස්ථායි ලුයිස් ව්‍යුහය අයින් කරනවා අපි ඩබල් එකසර යුගලක්. ඒ වෙනුවට අපි දාගන්නවා දිත්ත බන්ධනයක්. දිත්ත බන්ධනයක් දාගන්නවා. දිත්ත බන්ධනයක් දාගන්නවා අපි මේ පැත්තෙන්.
right ද්විත්ව බන්ධනයක් අපි දාගත්තා. right දැන් ඔන්න මේ අණුව අපිට අපි ගත්තා. C ට බන්ධන 4ක් එන්න ඕනේ. එහෙනම් අපි ත්‍රිත්ව බන්ධනයක් දාගත්තා. එක සැර යුගලක් තියෙනවා. එක සැර යුගලක් තියෙනවා. එක සැර යුගල් දෙකක් තියෙනවා ඔක්සිජන්ට. මේ තමයි මේ අණුවේ ස්ථායී ලුයිස් ව්‍යුහය. දැන් අපි හැමතිස්සෙම මත තියාගන්න පුළුවන් අපිට සරලව එක පැත්තක ත්‍රිත්ව බන්ධනයක් තිබ්බොත් ත්‍රිත්ව බන්ධනය වෙනුවට ද්විත්ව බන්ධන දෙකක් දෙපසට දාන්න පුළුවන්කම තියෙනවා. ද්විත්ව බන්ධන දෙකක් දෙපසට දාන්න පුළුවන්කම තියෙනවා. ඒ අනුව අපි එනවා ඊළඟ ව්‍යුහයට C double bond N එක සැර යුගල් 2යි double bond N double bond O එක සැර යුගල් 2යි ප්ලස් එකක් තියෙනවා. මේ නයිට්‍රජන්ට මයිනස් එකක් තියෙනවා. හරි මේක තමයි ඊළඟ එක සම්ප්‍රයුක්ත ලුයිස් ව්‍යුහයක් මෙම අණුව සඳහා. ඊළඟට අපිට පුළුවන් තව ව්‍යුහයක් අපි අඳින්න ගියාම මේ අණුව සඳහා NCNO කියන අපි සැකිල්ලට ආපුවාම දැන් අපිට පුළුවන්කම තියෙනවා නයිට්‍රජන් සහ O අතර ත්‍රිත්ව බන්ධනයක් නිර්මාණය කරන්න. C සහ N අතර ද්විත්ව බන්ධනයක් ගන්න. එතකොට මේ නයිට්‍රජන්ට ඍණ එකයි මේ C ට ඍණ එකයි මේ නයිට්‍රජන් ධන මේ ඔක්සිජන්ට ධන ආරෝපණයක් එනවා. එහෙනම් ව්‍යුහ දෙකක් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. right මේ අනුව අපිට පුළුවන්කම තියෙනවා ලුයිස් ව්‍යුහ දෙකක් නිර්මාණය කරන්න B වල එක. B වල දෙක ClO2H2F අණුව සඳහා ස්ථායී ලුයිස් ව්‍යුහයන් දක්වන්න. මෙහෙම අපිට ආපුවාම අපි ඉස්සෙල්ලාම හඳුන ගන්න ඕනේ කේන්ද්‍ර පරමාණුව කවුද කියලා. කේන්ද්‍ර පරමාණුව වෙන්නේ Cl කේන්ද්‍ර පරමාණුව ClO2 ද්විත්ව බන්ධන O H එක තියෙනවා F දෙකක් තියෙනවා එක සැර යුගල් ෆ්ලෝරින්ගේ 3යි ඔක්සිජන්ගේ එක සැර යුගල් 2 ගාන තියෙනවා. මේක තමයි මේ අණුවේ ස්ථායී ලුයිස් ව්‍යුහය වෙන්නේ. ඊට පස්සේ අපි එනවා ඊළඟ අණුවට. අපිට ස්ථායී ලුයිස් ව්‍යුහය දෙනවා. දීලා මේ අණුවෙන් අපෙන් අහනවා වගුව පුරවන්න. දැන් අපිට මේ ව්‍යුහය දිහා බලාගෙන යන්නයි තියෙන්නේ. ව්‍යුහය දිහා බලාගෙන යනකොට O1 මුලින්ම හමුවන O පරමාණුව එයාගේ වෙස්පර් යුගල් ගණන වෙනවා 4ක්. ඒ අනුව අපි එයාගේ පහළට ගියොත් ඉලෙක්ට්‍රෝන යුගල් ව්‍යාප්තිය චතුස්තලීයයි, හැඩය කෝණිකයි, මුහුම්කරණය sp3 වෙනවා. සල්ෆර්ට අපි ගියොත් වෙස්පර් යුගල් 4යි, ඉලෙක්ට්‍රෝන යුගල් ව්‍යාප්තිය චතුස්තලීයයි, හැඩය චතුස්තලීයයි, මුහුම්කරණය sp3 වෙනවා. නයිට්‍රජන්ට අපි ගියොත් වෙස්පර් යුගල් 3ක් වෙනවා, ඉලෙක්ට්‍රෝන යුගල් ජ්‍යාමිතිය තලීය ත්‍රිකෝණාකාර, හැඩය කෝණික වෙනවා. වෙස්පර් යුගල් 3 හින්දා මුහුම්කරණය sp2 බවට පත් වෙනවා. ඊළඟ අපි C ට ගියාම C ගත්තාම C ගේ වෙස්පර් යුගල් 3යි, ඉලෙක්ට්‍රෝන යුගල් ජ්‍යාමිතිය තලීය ත්‍රිකෝණාකාර, හැඩය තලීය ත්‍රිකෝණාකාර, මුහුම්කරණය sp2 බවට පත් වෙනවා. අපි නයිට්‍රජන් පරමාණුවට ගියාම නයිට්‍රජන් පරමාණුවේ වෙස්පර් යුගල් 4යි, ඉලෙක්ට්‍රෝන යුගල් ජ්‍යාමිති චතුස්තලීය, හැඩය ත්‍රියානති පිරමිඩීය, මුහුම්කරණය sp3 බවට පත් වෙනවා. ඒකට මේ වගේ වගුවකට අපිට ලකුණු 1 ගානේ හම්බ වෙනවා. ඊට පස්සේ අපෙන් අහනවා ඉහත ස්ථායී ලුයිස් ව්‍යුහයට අදාළව
පහත සිග්මා බන්ධන සෑදීමට අදාළ පරමාණුක මුහුම් කාක්ෂික හඳුනා ගන්න. S2 ගේ sp3 මුහුම්කරණය, O1 ගේ sp3 මුහුම්කරණය. S2 කියන සල්ෆර් පරමාණුව අපිට තිබ්බේ sp3, නයිට්‍රජන් අපිට තියෙන්නේ sp2. නයිට්‍රජන් ගේ සහ ඊළඟට අපෙන් C5 ඊළඟ කාබන් පරමාණුව ගැන අහනවා. නයිට්‍රජන් ගේ sp2, කාබන් ගේ sp2, කාබන් ගේ ඊළඟට sp2, Cl ගේ ඒක බන්ධනයක් තියෙන්නේ sp3. කාබන් 5 ගේ sp2, නයිට්‍රජන් 7 sp2, නයිට්‍රජන් 7 sp2, නයිට්‍රජන් 6 sp3 සහ හයිඩ්‍රජන්ගේ 1s තමයි අදාළ මුහුම්කරණ වෙන්නේ. ඊළඟට අපෙන් අහනවා මේ 5 බන්ධන සෑදින අදාළ මුහුම් කාක්ෂික. මම ඉස්සෙල්ලා ප්‍රශ්න කිව්වා වගේම තමයි සල්ෆර් තුන්වෙනි ආවර්තයේ නම් එයාගේ 3p, ඊළඟට ඔක්සිජන්ගේ 2p, ඊළඟ නයිට්‍රජන්ගේ 2p, කාබන්ගේ 2p තමයි ඒගොල්ලන්ගේ මුහුම් කාක්ෂික වෙන්නේ. ABCD යනු ප්‍රශ්න අංක 2C ABCD යනු එක් ආවර්තයක වන පරමාණු ක්‍රමාංකය අනුයාත වන මූලද්‍රව්‍ය 4ක් ප්‍රථම අයනීකර ශක්ති විචලනය පහත පරිදි කියලා අපිට කියනවා. D ගේ අරය ABC අයත් ආවර්තයේ 15ම අගය ගන්නවා නම් අපෙන් අහනවා අයත් මූලද්‍රව්‍ය අයත් කාණ්ඩ අපෝහණය කරන්න කියලා කියනවා. දැන් අපි ඉස්සෙල්ලාම ආවර්තයක් ඔස්සේ අයනීකරණ ශක්ති විචලනය ගන්න ඕනේ. ආවර්තයක් ඔස්සේ ප්‍රථම අයනීකරණ ශක්ති විචලනය සලකනකොට පළවෙනි මූලද්‍රව්‍ය වඩා දෙවෙනි මූලද්‍රව්‍ය වැඩි වෙනවා, තුන්වෙනි එකේ අඩු වෙනවා, හතරේ වැඩි, පහේ වැඩි, හයේ අඩුයි, හතේ වැඩි, අටේ වැඩි. දැන් අපිට කියනවා මේ ප්‍රශ්නේදී මේ හතර දෙනාගෙන් D ගේ තමයි ප්‍රථම අයනීකරණ ශක්තිය වැඩිම වෙන්නේ. වැඩිම වෙන්නේ ABCD කියන්නේ අනුයාත මූලද්‍රව්‍ය හතරක්. D ගේ තමයි ප්‍රථම අයනීකරණ ශක්තිය වැඩිම වෙන්නේ. D ගේ අරය ආවර්තයේ 15ම අගය ගන්නවා. එහෙනම් D කියන්නේ අනිවාර්යයෙන්ම ආවර්තයේ අවසාන කාණ්ඩේ ඉන්න මූලද්‍රව්‍ය, C කියන්නේ 17 වෙනි කාණ්ඩේ, B කියන්නේ 16 වෙනි කාණ්ඩේ, A කියන්නේ 15 වෙනි කාණ්ඩේ. එහෙනම් අපිට පෙනී යනවා විචලනය හර නේද? BACD අයනීකරණ ශක්ති විචලනය. ABCD මූලද්‍රව්‍ය අයත් කාණ්ඩ අපෝහණය කරන්න. එහෙනම් A 15, B 16, C 17, D 18. C සංයෝගවලදී එක් ඔක්සිකරණ අංකයක් දරනවලු. 17 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය වෙන්නේ ෆ්ලෝරීන්, ක්ලෝරීන්, බ්‍රෝමීන්. අපිට සාමාන්‍යයෙන් ඇහෙන්නේ මේ ප්‍රශ්නවලදී එක්ක ෆ්ලෝරීන් සහ ක්ලෝරීන්. එක ඔක්සිකරණ අංකයක් පමණක් දරනවා කියන්නේ. එහෙනම් මේගොල්ලෝ දෙවන ආවර්තයේ C කියන්නේ ෆ්ලෝරීන්. ඒ අනුව ABCD ඔබට එනවා නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරීන් සහ නියෝන් තමයි ABCD වෙන්නේ. right. අපි යනවා ඊළඟ කොටසට. ඊළඟ කොටසේදී අපෙන් අහනවා D කොටස. පහත ප්‍රභේදවල හමුවන ප්‍රාථමික හා ද්විතීක බල හඳුනා ගන්නලු. ප්‍රභේදය කොපර් ලෝහය මොනවද හම් වෙන ප්‍රාථමික බල? කොපර් ලෝහයේ හමු වෙන ප්‍රාථමික බල තුනයි තියෙන්නේ අපිට. සහසංයුජ, නිර්ද්‍රවීය සරල අණුවල සහසංයුජ අණුවල අපිට තියෙන සහසංයුජ බන්ධන, ඊළඟට ලෝහක බන්ධන සහ අයනික බන්ධන තමයි මෙයාලගේ අපිට හම්බෙන ප්‍රාථමික බල. ඒකට ප්‍රාථමික බල ලෝහයක් කොපර් කියලා කියන්නේ ලෝහක බල. CO2 කියන්නේ සංයෝගයක්. කාබන් සහ ඔක්සිජන් අතර ද්‍රවීය සහසංයුජ බන්ධන. SiO2 කියලා කියන්නේ සහසංයුජ සංයෝගයක්. මෙයාගේ හම්බෙන්නේ ද්‍රවීය සහසංයුජ බල. MgO ගේ අයනික සංයෝගයක් අයනික බන්ධන. P4 වල ෆොස්ෆරස් අතර සහසංයුජ
බන්ධන තමයි අපිට හම්බ වෙන්නේ. H2O ගේ ද්‍රවීය සහ සංයුජ බන්ධන. දැන් මේකෙදි ද්‍රවීයද නිර්ද්‍රවීයද කියන එක වැඩිපුරම අවශ්‍ය වෙන්නේ නැහැ. සහ සංයුජ කියන එක. ලෝහක සහ සංයුජ අයනික සහ සංයුජ. ද්විතීක බල වර්ග 6යි. හැබැයි ලෝහක බන්ධන තියෙන කට්ටියගේ අයනික බන්ධන තියෙන කට්ටියගේ ද්විතීක බල නැහැ. එහෙනම් මේවට අපි හිස්තැන් තිබොල් ලකුණු හම්බෙන්නේ අපිට. අපි ඉරක් ගහන්න ඕනේ. CO2 කියන්නේ නිර්ද්‍රවීය අණුවක්. එහෙනම් මෙයාගේ තියෙන ලන්ඩන් බල. SiO2 ගේ ජාල සැකසුමක් තියෙන්නේ ඉරක් ගහලා තියෙන්න ඕනේ. MgO ගේ අයනික බන්ධන එහෙනම් ද්විතීක බල නැහැ ඉරක් ගහන්න ඕනේ. P4 නිර්ද්‍රවීය අණුවක් ලන්ඩන් බල. H2O කියන්නේ අයිස් වල තියෙන්නේ H බල. හරි? එහෙනම් ඔන්න නිකම්ම අපිට ඒ කොටස කරගන්න පුළුවන්කම තියෙනවා. පහත ප්‍රකාශන ඉදිරියෙන් සත්‍ය අසත්‍ය බව හරි වැරදි ලකුණු යෙදීමෙන් සනාථ කරන්නලු. පරමාණුක දැලිස් බිඳීම අයනික දැලිස් බිඳීමට වඩා අපහසුයිලු. පරමාණුක දැලිස් කිව්වහම පරමාණු අතර ප්‍රබල බැඳීමක් තියෙන සහ සංයුජ බැඳීම් වලින් බැඳලා තියෙන්නේ. අයනික දැලිස් වල තියෙන්නේ අපි දැලිසක් අයනික දැලිස් වල අයන ධන සහ ඍණ අතර ආකර්ෂණයක්. එනම් පරමාණුක දැලිස් ශක්තිමත්. ඒ නිසා අයනික දැලිස් දුර්වලයි. එහෙනම් අයනික දැලිස් බිඳීමට වඩා අපහසු වේ කියන එක හරියටම හරි. සත්‍ය ප්‍රකාශයක්. හයිඩ්‍රජන් වලින් විමෝචක වර්ණාවලි ඇතිවීම ඉලෙක්ට්‍රෝන වල තරංගමය ලක්ෂණ සඳහා උදාහරණයක් කියලා අපිට කියනවා. විමෝචක වර්ණාවල ඇති වෙන්නේ ඉලෙක්ට්‍රෝන ඉහළ සිට පහළට සංක්‍රමණය වීම නිසා. ඒක තරංගමය ලක්ෂණ සඳහා උදාහරණයක් වෙන්නේ නැහැ. ඉලෙක්ට්‍රෝන චලනය වීම. ඊළඟ ප්‍රශ්නය එන එක වැරදි. දෙවෙනි ප්‍රකාශනය වැරදෙනවා. H2O2 ගේ තාපාංකය ජලයට වඩා ඉහළයි කියලා අපිට කියනවා. H2O2 වලදී OH කාණ්ඩ දෙකක් තියෙන හින්දා එයාගේ H බල වඩා ප්‍රබලයි. මතක තියාගන්න ජලයේ තාපාංකය 100යි H2O2 150යි තාපාංකය. ඒකට H2O2 කාමර උෂ්ණත්වයේදී වියෝජනය වෙනවා. ඒ වුණාට එයාගේ තාපාංකය ඉහළයි. ඒ වියෝජනය වෙන්න හේතුව වෙන්නේ ඔක්සිජන් අතර බන්ධනයක් පැවතීම අස්ථායි වීම. එම නිසා මේ ප්‍රකාශනය හරි. N2O3 ජලය තුල දියවීමෙන් HNO3 අම්ලය ලබා දෙයි. N2O3 වලදී නයිට්‍රජන්ගේ ඔක්සිකරණාංකය +3, HNO3 වලදී +5. අලෝහ ඔක්සයිඩයක් ජලයේ දියවී ලබා දෙන්නේ එම ඔක්සිකරණ අංකයේම අම්ලය. එම නිසා මේ ප්‍රකාශය වැරදි. එහෙනම් ඔන්න අපි ප්‍රශ්නාංක දෙක කතා කරලා ඉවරයි. ප්‍රශ්නාංක දෙක තුලින් අපිට අපි කතා කළා විවිධ එන්න පුළුවන් තවත් ආකාරයේ ප්‍රශ්න ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නය වගේ. අපි යනවා ප්‍රශ්නාංක 3ට. ප්‍රශ්නාංක 3ේදී ඔන්න ඒ කොටස අපිට ලේසිම කොටසකින් ප්‍රශ්නේ පටන් ගන්න. අපෙන් අහනවා සත්‍ය නම් T අකුරද අසත්‍ය නම් F අකුරද ඉදිරියෙන් දක්වන්නලු. පහත ප්‍රකාශන ඉදිරියෙන්. ඇල්ෆා විකිරණ බීටා විකිරණ වලට වඩා ඉහළ විනිවිද යාමේ හැකියාවක් දරයි. ඇල්ෆා කියන්නේ අපි සමාන කරන්නේ හීලියම් නියස්ටයට. බීටා සමාන කරන්නේ අපි ඉලෙක්ට්‍රෝන වලට. එහෙනම් විනිවිද යාමේ හැකියාව ඉහළ වෙන්නේ කාටද? බීටා වලට. එහෙනම් ඇල්ෆා බීටා වලට වඩා විනිවිදනවා කිව්වහම වැරදි. ඇල්ෆා නෙමෙයි බීටායි වඩා විනිවිද යන්නේ. වැරදි නම් F අකුර දාන්න ඕනේ. ඉස්සලා ප්‍රශ්නේ තිබ්බේ හරි වැරදි දාන්න. මේකේ තියෙන TF අකුරු දාන්න. දැන් ඔබ මාරු කළොත් මොකද වෙන්නේ? මේකේ ඔබ වැරදි දැම්මොත් එහෙම ඔබට විභාගෙදී ලකුණු හම්බෙන්නේ නැහැ. මොකද හේතුව ඔයාට මේ උඩ කියන උපදෙස් පිළිපදින්න හැකියාවක් නැහැ. ඒ හින්දා ඔයා මේකෙදී F අකුර දාන්න ඕනේ. ඇමෝනියා BF3 වලදී කේන්ද්‍ර පරමාණුව අෂ්ටකය සම්පූර්ණ කර පවතී කියලා අපෙන් අහනවා. ඇමෝනියා 15 වෙනි කාණ්ඩේ බන්ධන 3ක් හදා ගන්නවා. අෂ්ටකය සම්පූර්ණයි. BF3 වලදී බෝරෝන් වටේට F3ක් තියෙනවා. බෝරෝන් 13 වෙනි කාණ්ඩේ සහසංයුජ බන්ධන 3ක්. එහෙනම් කේන්ද්‍ර පරමාණුවේ වටේට ඉලෙක්ට්‍රෝන 6යි. අෂ්ටකය සම්පූර්ණ කළ නැහැ. එහෙනම් ඒක වැරදි. පළවෙනි ප්‍රකාශනය වැරදුනා.
දෙවෙනි ප්‍රකාශනයත් වැරදි. F ඍණ Cl ඍණට වඩා ඉහළ ද්‍රවණශීලතාවයක් දරනවලු. අපි කතා කළා මේ වගේ ප්‍රශ්න ගණනාවක් මීට පෙර. ඍණායනයේ ආරෝපණය වැඩි වෙනකොට සහ අරය වැඩි වෙනකොට ද්‍රවණශීලතාව වැඩි වෙනවා. එහෙනම් F ඍණ Cl ඍණට වඩා ඉහළ ද්‍රවණශීලතාවක් දරයි. වැරදි. ප්‍රකාශනය වැරදෙනවා. මොකද ෆ්ලෝරයිඩ් නෙමෙයි Cl ඍණයි ද්‍රවණශීලතාවය වැඩි වෙන්නේ. H2O ට වඩා H2SC බන්ධන කෝණය පහළලු. H2O H2S එකම හැඩය තියෙන අණු දෙකක්. එකම හැඩය තියෙන අණු දෙකක්. එකම හැඩය තියෙන අණු දෙකකදී කේන්ද්‍ර පරමාණුවේ විදුරෙන්තාවමත් තමයි බන්ධන කෝණය රඳා පවතින්නේ. කේන්ද්‍ර පරමාණුවේ විදුරෙන්තාවයේ ඔක්සිජන් 3.5යි සල්ෆර් 2.5යි. එහෙමනම් විදුරෙන්තාවයේ වැඩි වෙන්නේ කාගේද? ඔක්සිජන්ගේ කේන්ද්‍ර පරමාණුවේ. එහෙනම් ඉලෙක්ට්‍රෝන එයා ළඟට එකතු වෙනවා. ඒ අණුව ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි වෙන්නේ කේන්ද්‍ර පරමාණුවේ ජල අණුවේ. ඒ අණුව ජල අණුවේ ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි වෙච්චාම ඉලෙක්ට්‍රෝන අතර විකර්ෂණය වැඩි. ඒ නිසා බන්ධන කෝණය ඉහළයි. H2O ට වඩා H2SC බන්ධන කෝණය පහළයි කිව්වහම බන්ධන කෝණය ඉහළ වෙන්නේ H2O වල. බන්ධන කෝණය H2S ගේ පහළයි. ඒ ප්‍රකාශය හරි. එහෙනම් ඒ ප්‍රකාශය සත්‍ය ප්‍රකාශයක් වෙනවා. CO2 වල මෙන්ම NO2+ වලදීද එකිනෙකට ලම්බක අක්ෂර දෙකක පවතින ෆයි බන්ධන පවතී. ඔව්. CO2 කියන්නේ C කේන්ද්‍ර පරමාණු sp මුහුම්කරණය. NO2 වලදී නයිට්‍රජන් පරමාණු sp මුහුම්කරණය. එම නිසා ලම්බක අක්ෂර දෙකක පවතින ෆයි බන්ධන පවතී. ඒ ප්‍රකාශය හරි. අවසාන ප්‍රකාශය පරමාණු සඳහා ඉදිරිපත් වූ ප්‍රථම න්‍යෂ්ටිකාකෘතිය. මෙතන වැරදි දෙකක් තියෙනවා. මොකද්ද වැරදි දෙක? වැරදි දෙක වෙන්නේ එකක් තමයි ප්‍රථම කියන එක. ප්‍රථම ආකෘතිය වුණා නම් ඩෝල්ටන්ගේ ආකෘතිය. න්‍යෂ්ටික ආකෘතිය වුණා නම් රදර්ෆර්ඩ්ගේ ග්‍රහ ආකෘතිය. එහෙනම් මේ ප්‍රකාශනය වැරදෙනවා. එහෙනම් අපිට ප්‍රකාශන උත්තර ආවා. පළවෙනි එක false F, දෙවෙනි එක false දෙවෙනි එකත් වැරදි F අකුර, තුන්වෙනි එකත් වැරදි, හතරවෙනි එක සත්‍ය ප්‍රකාශයක් වුණා, පස්වෙනි එක සත්‍ය ප්‍රකාශනයක් වුණා, හයවෙනි එක නැවත අසත්‍ය ප්‍රකාශනයක් බවට පත් වුණා. ඊළඟට ඩයිඑසෝමීතේන් අණුව සම්බන්ධව අපෙන් අහනවා. ඩයිඑසෝමීතේන් අණුවේ සැකිල්ල පහත පරිදිය එම අණුවට අදාළ ස්ථායී ලුයිස් ව්‍යුහය ඇඳ දක්වන්නලු. මෙම අණුවට අදාළ ස්ථායී ලුයිස් ව්‍යුහය අඳින්නලු. right. ඩයිඑසෝමීතේන් C H1 N N. දැන් මෙයාගේ අපි ගමනවා සංයුජිත ඉලෙක්ට්‍රෝන 5යි 5යි 10යි 14යි 2යි 16යි 1යි 2යි 3යි 4යි 8ක් අඩු කරනවා. මෙයාගේ එකසල ගොල්ල 8යි. 8 ගත්තාම අපිට පුළුවන් මෙතන දිත්ත බන්ධනයක් හදන්න. මෙතන පුළුවන් දිත්ත බන්ධනයක් හදන්න. මෙයාට ප්ලස් ආරෝපණය. මෙයාගේ එකසල යුගල් දෙකක් තියෙනවා. ඍණයක ආරෝපණය දානවා. මේක තමයි මේ අණුවේ ස්ථායී ලුයිස් ව්‍යුහය වෙන්නේ. මෙයාට අඳින්න පුළුවන් තවත් සංප්‍රයුක්ත ව්‍යුහයක් CH H N ත්‍රිත්ත බන්ධන N හදා ගන්නවා. මේකෙදී මෙයාට තියෙනවා ඍණ එකක ආරෝපණයක්, මෙයාට එනවා ධන එකක ආරෝපණයක්. ඒ අනුව ඔන්න ඊළඟ මෙයාගේ සංප්‍රයුක්ත ව්‍යුහය. එහෙනම් ඔන්න අපි B කොටසේ ප්‍රශ්නාංක 1 සහ 2 අවසන් කළා. මෙහි ස්ථායී ව්‍යුහයට අදාළව, ඒ කියන්නේ උඩින් ඇඳපු ව්‍යුහය අදාළව කාබන් හා මධ්‍ය නයිට්‍රජන් වටා හැඩය අපෙන් අහනවා. හැඩය ව්‍යුත්පන්න කිරීම තමයි අපෙන් අහන්නේ. හැඩය ව්‍යුත්පන්න කිරීම අපෙන් අහනකොට අනිවාර්යයෙන්ම අපි මේ අණුවේ හැඩය ව්‍යුත්පන්න කිරීම අහනකොට මේ අණුවේ අපි
මේ එක එක පරමාණුවට වාක්‍ය පෙළි 4ක් ලියන්න ඕනි. කාබන් සහ නයිට්‍රජන් ගත්තහම මෙතන කාබන් මධ්‍ය නයිට්‍රජන් කාබන් සහ මධ්‍ය නයිට්‍රජන් මධ්‍ය කාබන්ගේ සංයුජිත ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව ලියන්න ඕනේ 4යි. එයාගේ වෙස්ප ඉලෙක්ට්‍රෝන යුගල් 3යි. එකසර ඉලෙක්ට්‍රෝන යුගල් නැහැ. එහෙනම් මෙයාගේ හැඩය වෙනවා තලීය ත්‍රිකෝණාකාර. නයිට්‍රජන් ගත්තහම මධ්‍ය නයිට්‍රජන් වටේට වෙස්ප එයාගේ සංයුජිත ඉලෙක්ට්‍රෝන යුගල් 4ක් තිබ්බා. එයාගේ වෙස්ප යුගල් 2යි. එකසර යුගල් නැහැ. එහෙනම් එයාගේ හැඩය වෙනවා රේඛීය. right. ව්‍යුත්පන්න කිරීමේදී මේ වාක්‍ය පෙළි 4ම ලියන්න ඕනේ. 4ම ලියන්න ඕනේ. මේ වාක්‍ය පෙළි 4ම ලිව්වොත් තමයි අපිට ලකුණු ටික හම්බ වෙන්නේ. එක සැරේ අපි මෙයාගේ හැඩය ප්‍රකාශනය කළා හරියන්නේ නැහැ. O3 අණුව සඳහා සංප්‍රයුක්ත ව්‍යුහ දෙකක් දක්වන්න. O3 අණුවේ අපි ලුයිස් ව්‍යුහ දෙක ගත්තොත් අපිට පුළුවන්කම තියෙනවා දිත්ත බන්ධනය ගන්න. මේ ව්‍යුහය මෙයාගෙදී මෙයාට ධනාරෝපණයක් මෙයාට ඍණාරෝපණයක් තියෙනවා. දැන් මෙයාගෙදී අපෙන් අහනවා මෙයාගේ පරමාණු තුන්දෙනාගේ විදුරෙන්තාවේ ඉහළ යන අණුපිළිවෙල. විදුරෙන්තාවේ මෙයාගේ මුහුම්කරණය වෙන්නේ sp2 මෙයත් sp2 මෙයා sp3. එහෙනම් අපි ඉස්සෙල්ලාම මුහුම්කරණය යන ඕනේ ගන්න වෙන්නේ. එහෙනම් අපිට පෙනී යනවා අනිවාර්යයෙන්ම O2 ගේ මුහුම්කරණයේ sp2 සහ ධනාරෝපණයේ හින්දා O2 ගේ විදුරෙන්තාවේ වැඩි. ඊළඟට O1 ඊළඟට O3 ගේ තමයි විදුරෙන්තාවය අවම වෙන්නේ. එහෙනම් අවම ඉඳන් සැකසුවොත් එහෙම O3 O1 O2 තමයි මේගොල්ලන්ගේ විදුරෙන්තාවය ඉහළ වෙන්නේ. මෙහෙම අණුව සඳහා අපෙන් අහනවා සංප්‍රයුක්ත මුහුම සඳහන් කරන්න කියලා. සංප්‍රයුක්ත මුහුම අපි අඳින්නේ කොහොමද? දැන් අපිට සංප්‍රයුක්ත ව්‍යුහ දෙකක් තියෙනවා. අපි සංප්‍රයුක්ත මුහුම අඳිනකොට ඒ පරමාණු අතර තියෙන අවම බන්ධන සංඛ්‍යාව අපි දක්වන්න ඕනේ. නිශ්චිතව පවතින බන්ධන සංඛ්‍යාව ඉරි වලින් දක්වන්න ඕනේ. එයාලගේ වෙනස් වන බන්ධන අපි කඩඉරි මගින් නිරූපණය කරන්න ඕනේ. කඩඉරි මගින් නිරූපණය කරන්න වෙනවා. ඒගොල්ලන්ගේ පවතින අවම එකසර සංඛ්‍යාව අපිට දාන්න වෙනවා. එහෙනම් දැන් මේ අණුව ගත්තාම සංප්‍රයුක්ත ව්‍යුහ දෙකේදී මෙයාගේ පවතිනවා එකසර යුගල් දෙකක්. අනිත් සංප්‍රයුක්ත ව්‍යුහයේදී මෙයාගෙත් එකසර යුගල් දෙකයි. එහෙනම් එකසර යුගල් දෙක ගාන දානවා අපි. මධ්‍ය ඕට එකසර යුගලක් දානවා. ඒ අණුව ඊට පස්සේ මෙයාගේ එක ව්‍යුහයකදී මේ ඕ මත ආරෝපණ නැහැ. ඊළඟ ව්‍යුහයේදී මේ ඕ මත ආරෝපණය ඍණ 1යි. එහෙනම් මධ්‍යන්‍ය ආරෝපණය ඍණ භාගයයි. මේ ව්‍යුහෙත් එහෙමයි මධ්‍යන්‍ය ආරෝපණය ඍණ භාගයයි. මධ්‍ය ඕට ආරෝපණය ධන 1යි. ඒ අනුව මේක තමයි මෙයාගේ සංප්‍රයුක්ත මුහුම. සංප්‍රයුක්ත මුහුම හා සම්බන්ධව ප්‍රශ්න ඉදිරිපත් වෙලා නැහැ උසස් පෙළ විභාගයේදී තාම. එව නිසා මේ වගේ ප්‍රශ්නයක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. අපි එනවා ඊළඟ කොටසට. B වල රෝම ඉලක්කම් 3 අපිට ස්ථායි ලුයිස් ව්‍යුහයක් දෙනවා. මේ ස්ථායි ලුයිස් ව්‍යුහය දීලා අපෙන් අහනවා ඊට අදාළව පහත වගුව සම්පූර්ණ කරන්න. C පරමාණුව අපි ගන්නවා. C පරමාණුව වටා වෙස්ප ඉලෙක්ට්‍රෝන යුගල්. වෙස්ප කියලා කියන්නේ සංයුජිත මෙයාගේ තියෙන බන්ධන සහ එකසර ඒක බන්ධන 4ක් තියෙන. එහෙනම් වෙස්ප යුගල් 4යි. ඉලෙක්ට්‍රෝන යුගල් ජ්‍යාමිතිය චතුස්තලීය, හැඩය චතුස්තලීය, මුහුම්කරණය sp3, දල බන්ධන කෝණය අංශක 109යි. T3 ගත්තහම සිග්මා බන්ධන දෙකයි තියෙන්නේ.
එකසර යුගලයි. එහෙනම් වෙස්ප යුගල් 3යි. ඉලෙක්ට්‍රෝන වල ජ්‍යාමිතිය තලීය ත්‍රිකෝණාකාර. හැඩය එකසර යුගල එකක් පවතින හින්දා හැඩය කෝණික වෙනවා. මුහුම්කරණය sp2 වෙනවා. දල බන්ධන කෝණය අංශක 117ක් පමණ වෙනවා. අපි ගියාම සල්ෆ පරමාණුවට සල්ෆ වටේට බන්ධන දෙකක් තිබ්බහම වෙස්ප යුගල් 1යි 3ක් තිබ්බහම වෙස්ප යුගල් 1යි එකක් තිබ්බහමත් වෙස්ප යුගල්. එහෙනම් වෙස්ප යුගල් සමස්තය 3යි. එහෙනම් එයාගේ වෙස්ප යුගල් 3යි. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය වෙනවා තලීය ත්‍රිකෝණාකාර. හැඩයත් තලීය ත්‍රිකෝණාකාරයි. මුහුම්කරණය sp2 දල බන්ධන කෝණය අංශක 120යි. ඊට පස්සේ N5 වලට ගිහාම N5 කියන්නේ කොණක පරමාණුවක්. මෙයාගේ වෙස්ප යුගල් එකසර යුගල සහ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල 1යි අපි ගන්නෙ. සිග්මා බන්ධනය වෙස්ප යුගල් 2යි වෙන්නේ. එතකොට ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය රේඛීයයි. යම් කිසි අණුවක කොණක පරමාණුක අනිවාර්යයෙන්ම මුහුම්කරණය අනිවාර්යයෙන්ම හැඩය රේඛීයයි. මුහුම්කරණය sp එම නිසා මෙයාගේ දල බන්ධන කෝණය එක බන්ධනයක් වටේට කෝණය ගත්තොත් එහෙම අංශක එක බන්ධනයක් වටේට කෝණය ගත්තොත් එහෙම අංශක අපිට පුළුවන්කම තියෙනවා බන්ධන කෝණය ගත්තාම මෙයා වටේට කැරකෙනවා. එහෙනම් අංශක 360ක් වශයෙන් ගන්න වෙනවා අපිට නයිට්‍රජන්ගේ බන්ධන කෝණය. O6 කියන්නේ O6 1 2 3 4 5 මේ O6 එක O පරමාණුවයි පවතින්නේ. ඉහළ ඇති O පරමාණු. O පරමාණුවේ වෙස්ප යුගල් 4යි. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය වෙනවා මෙයාගේ ඉලෙක්ට්‍රෝන වෙස්ප යුගල් 4 හින්දා චතුස්තලීය. හැඩය වෙනවා එකසර යුගල් දෙකක් තියෙන හින්දා කෝණික වශයෙන්. මුහුම්කරණය වෙස්ප යුගල් 4යි නම් මුහුම්කරණය sp3 දල බන්ධන කෝණය 109න් අංශක 5ක් අඩු වෙනවා. ඒ අනුව අංශක 104ක් බවට පත් වෙනවා මෙයාගේ බන්ධන කෝණය. තුන්වෙනි ප්‍රශ්නය C කොටසට අපි එනවා. C කොටසට අපි එනවා. C කොටසට ආපුවම C කොටස නිර්මාණය වෙලා තියෙන්නේ වර්ණාවලි හා සම්බන්ධව. වර්ණාවලි හා සම්බන්ධව. හයිඩ්‍රජන් වායු සාම්පලයක් විසර්ජන නලයකට අරගෙන එයට විචල්්‍ය සංඛ්‍යාත තරංග යොදමින් එය හයිඩ්‍රජන් පරමාණු බවට බිඳීමට උත්සාහ කරනවලු. HH බන්ධනයේ ශක්තිය කිලෝජූල් 400යි. බිඳීමට අවශ්‍ය වන තරංගයේ තරංග ආයාමය කොපමණක්ද කියලා අපෙන් අහනවා. දැන් මේක අපි ගන්න ගියාම අපිට කරන්න වෙන්නේ මේ ප්‍රශ්නේදී ප්ලාන්ක් සමීකරණය භාවිතා කරන්න වෙනවා අපිට. ප්ලාන්ක් සමීකරණය භාවිතා කරන්න වෙනවා. දැන් කිලෝජූල් මවුලයට ශක්තිය කිලෝජූල් මවුලයට 400යි. HH බන්ධනයේ ශක්තිය. අපෙන් අහන්නේ තරංග ආයාමය. එහෙනම් අපිට දාන්න වෙන සමීකරණය වෙනවා E සමානයි H F සහ HFL. දැන් අපෙන් අහන්නේ තරංග ආයාමය. එහෙනම් අපි F වෙනුවට භාවිතා කරනවා E සමානයි H C බෙදීම ලැම්ඩා වාරයක් L සමීකරණය අපි භාවිතා කරනවා. අපෙන් අහන්නේ ලැම්ඩා. එහෙනම් අපිට ලැම්ඩා ඕනේ. ලැම්ඩා සමානයි H C L බෙදීම E. එතකොට මෙයාගේ H වෙනවා 6.6 වැඩි කිරීම 1034ක්. අපි යනවා E සමානයි H C බෙදීම ලැම්ඩා වාරයක් L වලට. L සමානයි අපිට හොයන්න තියෙන්නේ. L අපි හොයන්න ගන්නවා අපිට හොයන්න තියෙන්නේ ලැම්ඩා සමාන වෙනවා. එතකොට E ලැම්ඩා මෙතනට E ඉතනට එනවා E මෙහාට එනවා. එහෙමනම් H 6.6යි වැඩි කිරීම 10 ඍණ 34යි වැඩි කිරීම 3 වැඩි කිරීම 10 8යි L 6.0යි 2යි 2 වැඩි කිරීම 10 බල 23යි බෙදීම
400යි වැඩි කිරීම 10/3යි. මොකද මේක ජූල් කරන්න ඕනේ. අපි ඉස්සල්ලාම මේකෙදි සියලු තැන්වල ඒකක දාන්න ඕනේ. ඔබ ඒකක සුළු කරන්න ඕනේ මෙතන. ඒකක සුළු කරම අපිට මීටර් වලින් උත්තරය එනවා 6.6 වගේ 6 ගුණයක් කියලා කියන්නේ දල වශයෙන් අපිට ගන්න පුළුවන් 40යි කියලා. 6.6 6න් වැඩි වෙච්චාම 40යි. ඒ අනුව ඉහළ සහ පහළ කැපෙනවා. ඒ අනුව ඔබට පිළිතුර සුළු කරපුවාම පිළිතුර එනවා 3 වැඩි කිරීම 10 මීටර්. 3 වැඩි කිරීම 10 මීටර්. නැනෝමීටර් වලින් නම් 30ක් කියලා එනවා මෙතන අගය. ඊළඟ ප්‍රශ්නය H පරමාණු සාම්පලයක ඉලෙක්ට්‍රෝන විවිධ ශක්ති මට්ටම් වල ඉන්නවා. දෘශ්‍ය පරාස වර්ණා ලැබීමට අදාළව සිදුවන ඉලෙක්ට්‍රෝන සංක්‍රමණ අපෙන් අහනවා. දෘශ්‍ය කලාපය කියන්නේ ඉලෙක්ට්‍රෝන ඉහළ සිට දෙවන ශක්ති මට්ටමට පැනීම. දෙවන ශක්ති මට්ටමට පැනීමේදී දෘශ්‍ය වර්ණය රතු, පළමු රේඛාව රතු, දෙවෙනි රතු කොළ නිල්දම්, රතු කොළ නිල්දම් රේඛා හතර අපිට හම්බෙන්නේ. ඉහළ ශක්ති මට්ටම අනිවාර්යයෙන්ම පහළ ශක්ති මට්ටම හැම එකේදීම 2, ඉහළ වෙන්නේ 3, 4, 5, 6. ඊළඟ ප්‍රශ්නය අපි එනවා D කොටසට. අන්තරාණුක බලවලින් ප්‍රාථමික සහ ද්විතීයික බලවලින් එනවා. මැග්නීසියම් ලෝහය HCl කියන වායුව හා ප්‍රතික්‍රියා කරවලා කරපුවාම MgCl2 ඝනය ලැබිනලු, හයිඩ්‍රජන් වායුව ලැබෙනවලු. අපිට කියනවා MgCl2 ඝනය ජලයේ ද්‍රවණය කරපුවාම MgCl2 ජලීය ද්‍රාවණයක් ලැබෙනවා. මේ එක් එක්කෙනාගේ හමුවන ප්‍රාථමික හා ද්විතීයික බල. මැග්නීසියම් ලෝහයක් එනම් ප්‍රාථමික බල ලෝහක, ද්විතීයික බල මැග්නීසියම් ලෝහයේ නැහැ. HCl හයිඩ්‍රජන් සහ Cl අතර සහසංයුජ බැඳීමක් එනම් ප්‍රාථමික බල සහසංයුජ. අන්තරාණුක බල මේක ද්‍රවීයයි එහෙනම් දී ද්‍රව ආකර්ෂණ බල. MgCl2 කියන්නේ අයනික සංයෝගයක්. MgCl2 කියන්නේ අයනික සංයෝගයක්. ප්‍රාථමික බල අයනික, ද්විතීයික බල අයනික සංයෝගවල නැහැ. හයිඩ්‍රජන් ගෑස් වල ප්‍රාථමික බල සහසංයුජ බැඳීමක්, ද්විතීයික බල ලන්ඩන් බල. MgCl2 ජලීය ද්‍රාවණයේ ප්‍රාථමික බල MgCl2 අයනික සංයෝගය දැන් ධන සහ ඍණ අයන වලට පත් වෙලා තියෙන්නේ. එම නිසා මේකේ ජලය අතර විතරයි ප්‍රාථමික බලයක් දකින්න පුළුවන්කම තියෙන්නේ. AQ කිව්වහම ජලය තියෙනවා. එහෙනම් ප්‍රාථමික බල වෙන්නේ ද්‍රවීය සහ සංයුජ බල. ද්විතීයික බල වෙන්නේ අයන දීර්ඝව තමයි මුලින්ම ලියන්න ඕනේ. අයන දීර්ඝව. අයන දීර්ඝව ඊළඟට H බලක් තියෙනවා ජලයේ හින්දා. දැන් මෙතන ද්විතීයික බලය කියලා අහන්න නැති හින්දා බල වශයෙන් අහන හින්දා තියෙන ඔක්කොම ටික ලියන්න ඕනේ. MgCl2 ජලීය ද්‍රාවණයක, MgCl2 ජලීය ද්‍රාවණයක, අයන දීර්ඝව, ඊළඟට H බල, ඊළඟට ඕනෑම අණු දෙකක් අතර ලන්ඩන් තියෙන්න පුළුවන් හින්දා ලන්ඩන් බලත් අපි ලියලා දාමු. HCl වලදීත් ඔයාට දීර්ඝව සහ ලන්ඩන් බල ලියන්න පුළුවන්කම තියෙනවා. ජලය තුල H සහ O අතර ද්‍රවීය සහසංයුජ බන්ධන, ජලාණු අතර H බල තියෙනවා. ඒ වගේම තමයි ඕනෑම අණු දෙකක් අතර ලන්ඩන් බල තිබිය හැකි බැවින් ලන්ඩන් බලත් අපි ලියලා දානවා. එතකොට මේකෙදී හැමතිස්සෙම පුතාලා ද්විතීයික බල ලියනකොට සැලකිලිමත් වෙන්න ඕනේ. මුලින්ම ලියන්න ඕනේ වඩා ප්‍රමුඛ වූ බල වර්ගය. මොකද මාකින් එකේදී අපිට ද්විතීයික බල වශයෙන් ඇහුවට සමහර අවස්ථා තියෙනවා බල වශයෙන් අහනවා. මොකද උත්තර ගණනාවක් ප්‍රශ්න ගණනාවක් තියෙන හින්දා. නමුත් මාකින් එකේ තියෙන්නේ එක පිළිතුරයි. එක පිළිතුරකදී වඩා ප්‍රමුඛ වන එක්කෙනා මුලින් තියෙන්න ඕනේ. ඒක විතරයි ලකුණු හම්බෙන්නේ. වඩා ප්‍රමුඛ බල වර්ගය දෙකට ලියලා තිබ්බොත් අපි හිතමුකෝ ජලයේදී තියෙන්නේ හයිඩ්‍රජන් සහ ලන්ඩන්නේ. ළමයා ලියනවා ලන්ඩන් මුලින් දෙකට හයිඩ්‍රජන්. මාකින් එකේ තියෙන්නේ H බල. අපි බලන්නේ වර්ණවලදී මුලින්ම තියෙන පිළිතුර පමණයි. දෙකට H බල තිබ්බහම ලකුණු හම්බ වෙන්නේ නැහැ. ප්‍රශ්නාංක 4 දැන් මේ අපි සාකච්ඡා කරන 4වෙනි මොඩල් ක්වෙස්චන් එක.
දැන් මේ ප්‍රශ්න හතරම නිර්මාණය කළ තියෙන්නේ ඕගොල්ලන්ට එන්න පුළුවන්කම තියෙන එක සහ දෙවන පාඩම් වලින් මේ රචනා ප්‍රශ්නාංක එක ව්‍යුහ රචනා ප්‍රශ්නාංක එක නිර්මාණය වෙනකොට මේක නිර්මාණය තුලදී අහන්න පුළුවන්කම තියෙන සියලු කරුණු ආවරණය වෙන තමයි සකස් කරලා තියෙන්නේ මේ ප්‍රශ්න ටික. අපෙන් අහනවා වැඩිම විදුරෙන්තාවය ඇති මූලද්‍රව්‍ය හඳුනා ගන්න තෙවන ආවර්ත මූලද්‍රව්‍ය හා සම්බන්ධ. හොඳම කාරණාව තමයි තුන්වෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය ටික ලියාගෙන ඉන්නවා. සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ෆොස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්. තුන්වන ආවර්තයේ වැඩිම විදුරෙන්තාවයේ තියෙන මූලද්‍රව්‍ය. මූලද්‍රව්‍යක විදුරෙන්තාවය මොකද වෙන්නේ? රඳා පවතිනවා පරමාණුක අරය සහ එයාගේ ප්‍රෝටෝන සංඛ්‍යාව මත. ප්‍රෝටෝන විසින් ඉලෙක්ට්‍රෝන ඇදලා ගන්නවා. ඒ නිසා පරමාණුක අරය අඩු වෙනවා. එහෙනම් ආවර්තයේ තුන්වෙනි ආවර්තය වැඩිම විදුරෙන්තාවයේ තියෙන්නේ කාටද? ක්ලෝරීන් පරමාණුවට. නියෝන් අපිට මේකේ 18 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය නියෝන් ආගන්. ආගන් මූලද්‍රව්‍ය බන්ධන හැදුවා නම් එයා වඩාත්ම විදුරෙන්තාවය වැඩි කියලා වෙනවා. නමුත් අපි උච්ච වායුන් නියෝන් ආගන් අපි බන්ධන හදන්නේ නැහැ නැති වශයෙන් ගන්නෙ. එම නිසා විදුරෙන්තාවයේ ඉහළම මූලද්‍රව්‍ය වෙන්නේ බන්ධන සාදා ගන්නා මූලද්‍රව්‍ය අතරින් ක්ලෝරීන් පරමාණුව. එම නිසා 4A නම්බර 1 උත්තරය වෙන්නේ Cl. ප්‍රමාණයෙන් කුඩාම ඒක පරමාණුක අයනය. මූලද්‍රව්‍ය අයන සාධන ක්‍රම දෙකයි. එකක් තමයි ධන අයන සෑදීම. ධන අයන සෑදීමේදී ඉලෙක්ට්‍රෝන පිට කරනවා. ඍණ අයන සෑදීමේදී ඉලෙක්ට්‍රෝන ලබා ගන්නවා. ධන අයන හැදුවොත් එයාගේ අරය අඩු වෙනවා. ඍණ අයන හදනකොට එයාගේ අරය වැඩි වෙනවා. එහෙමනම් කුඩාම එහෙනම් අරය අඩුවීම අරය අඩු වෙනවා නම් ඉලෙක්ට්‍රෝන පිට කරනවා. ඉලෙක්ට්‍රෝන පිට කරන්නේ පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය ඉලෙක්ට්‍රෝන 1යි, දෙවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය ඉලෙක්ට්‍රෝන 2යි, තුන්වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය ඉලෙක්ට්‍රෝන 3යි. එහෙමනම් ඉලෙක්ට්‍රෝන වැඩියෙන් පිට කරනකොට අරය වැඩියෙන් අඩු වෙනවා. ප්‍රමාණයෙන් කුඩාම එහෙනම් අරය අඩුම ඒක පරමාණුක අයනය එක අයනයක් එක පරමාණුවක් ඉන්න අයනය එහෙනම් කවුද? ඇලුමිනියම් ධන 3. ඇලුමිනියම් ධන 3. එහෙනම් විදුරෙන්තාවය ඇති මූලද්‍රව්‍ය ක්ලෝරීන්, ප්‍රමාණයෙන් කුඩාම ඒක පරමාණුක අයන සාධන මූලද්‍රව්‍ය වෙන්නේ ඇලුමිනියම්. වැඩිම තුන්වන අයනීකරණ ශක්තිය ඇති මූලද්‍රව්‍ය පළවෙනි අයනීකරණ ශක්තිය, දෙවන අයනීකරණ ශක්තිය, තුන්වෙනි අයනීකරණ ශක්තිය. ඔබට මේක ලෙහෙසියෙන් මත තියාගන්න පුළුවන්. ඕනෑම ආවර්තයක ප්‍රථම අයනීකරණ ශක්තිය අඩුම වෙන්නේ පළවෙනි කාණ්ඩය. ප්‍රථම අයනීකරණ ශක්තිය වැඩිම වෙන්නේ 18 වෙනි කාණ්ඩය. දෙවන අයනීකරණ ශක්තිය අඩුම වෙන්නේ දෙවෙනි කාණ්ඩය. වැඩිම වෙන්නේ පළවෙනි කාණ්ඩය. තුන්වෙනි අයනීකරණ ශක්තිය අඩුම වෙන්නේ තුන්වෙනි කාණ්ඩය. වැඩිම වෙන්නේ දෙවෙනි කාණ්ඩය. ඒ අනුව වැඩිම තෙවන අයනීකරණ ශක්තිය ඇති මූලද්‍රව්‍ය ආවර්තයක තුන්වන අයනීකරණ ශක්තිය අඩුම වුණා නම් තුන්වෙනි කාණ්ඩය, වැඩිම වුණා නම් දෙවෙනි කාණ්ඩය. එහෙනම් තුන්වන ආවර්තයේ දෙවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය කවුද? මැග්නීසියම් වෙනවා. ක්ලෝරීන්, ඇලුමිනියම්, මැග්නීසියම්. කිරුළක හැඩය දරන පරමාණුක සැකසුමක් ඇති. කිරුළක හැඩය තියෙන පරමාණුක සැකසුමක් තියෙන්නේ සල්ෆර් S8 බහුරූපීතාවයේ සහිත. හරි, එහෙනම් බහුරූපීතාවයේ සහිත S8 අණු තියෙනවා සල්ෆර් වල. එහෙනම් සල්ෆර් තමයි ප්‍රශ්නාංක 4ට පිළිතුර වෙන්නේ. වාතයේ රත් කරන විට සාදා ගන්නා සංයෝගය ජලය තුල දිය කිරීමෙන් වායුවක් පිට කළ හැකි S ගුණුවට අයත් මූලද්‍රව්‍ය. තුන්වන ආවර්තයේ S ගුණුවේ මූලද්‍රව්‍ය දෙකනේ තියෙන්නේ, සෝඩියම් සහ මැග්නීසියම්. සෝඩියම් වාතයේ රත් කළොත් එහෙම එයා වාතයේ ඉන්න ඔක්සිජන් එක්ක ඔක්සයිඩය සහ පෙරොක්සයිඩය හදා ගන්නවා. මැග්නීසියම් රත් කළොත් එහෙම ඔක්සයිඩය සහ නයිට්‍රයිඩය හදා ගන්නවා. මේ සෝඩියම්ගේ ඔක්සයිඩය ජලයේ දී වෙච්චාම හයිඩ්‍රොක්සයිඩය හදනවා. සෝඩියම්ගේ පෙරොක්සයිඩය ජලය තුල දී වෙච්චාම හයිඩ්‍රොක්සයිඩය සමග H2O2 හදා ගන්නවා. එහෙනම් ඒව වායු වෙන්නේ නැහැ.
නමුත් මැග්නීසියම්ගේ ඔක්සයිඩය මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් බවට පත් වෙනවා වතුර තුලදී. මැග්නීසියම්ගේ නයිට්‍රයිඩය මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් වෙලා ඇමෝනියා පිට කරනවා. එම නිසා වායුවක් පිට කළ හැකි S ගොනුවට අයත් මූලද්‍රව්‍ය මැග්නීසියම් වෙනවා. ඉහළම ඔක්සිකරණාංකයෙන් සාදා ගන්නා ක්ලෝරයිඩය ජලයේ දියවීමෙන් ප්‍රබලම ආම්ලික ද්‍රාවණයක් සාදා ගන්නා මූලද්‍රව්‍යයෙන් අහනවා. එතකොට දැන් අපි ගත්තොත් එහෙම මෙයාලගේ ඉහළම ඔක්සිකරණාංකයෙන් සාදන ක්ලෝරයිඩය. දැන් අග ඉන්න මූලද්‍රව්‍ය අග ඉන්න මූලද්‍රව්‍ය වලට අපි යන් අග ඉන්න මූලද්‍රව්‍ය වලට ගියාම අපිට හම්බ වෙනවා අග ඉන්න මූලද්‍රව්‍ය වලට අපිට ගියාම අපිට හම්බ වෙනවා ක්ලෝරීන් ඊළඟට සල්ෆර් ඊළඟට ෆොස්ෆරස්. මෙයා හදනවා PCl5 කියන ක්ලෝරයිඩය. සල්ෆර්ට SCl6 කියන ක්ලෝරයිඩයක් හදන්න පුළුවන්කම තිබ්බනම් සල්ෆර් තමයි මේකට පිළිතුර. නමුත් සල්ෆර් හදන්නේ Cl2. SCl6 කියන එක ස්වභාවිකව පවතින්නේ නැහැ. එම නිසා පිළිතුර වෙන්නේ PCl5. PCl5 ජලය තුල දියවීමේදී ජලය තුල දියවීමේදී එයා පත් වෙනවා HCl 5 දෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට H3PO4 බවට පත් වෙනවා. H3PO4 මේ අණුව වතුර දියවීමෙන් වඩාත් ආම්ලික ද්‍රාවණයක් හදන එක්කෙනා හදන මූලද්‍රව්‍ය වෙන්නේ PCl5. ඒකට SCl6 ස්වභාවිකව නැති හින්දා SCl6 ගන්න බෑ. ක්ලෝරයිඩේ හින්දා ක්ලෝරින් කොහොමත් අයිති වෙන්නේ නැහැ. එම නිසා පිළිතුර වෙන්නේ ෆොස්ෆරස්. අපි බලමු නැවත පිළිතුරු ටික. ප්‍රශ්නාංක 4A 1 වැඩිම විදුරෙන්තාවයේ තියෙන ක්ලෝරීන්ට ඊළඟට කුඩාම ධනායනය හදන්නේ ඇලුමිනියම් වැඩිම තුන්වන ආයන ශක්තිය ඇති මූලද්‍රව්‍ය වෙන්නේ මැග්නීසියම් කිරුළක හැඩය දරන්නේ සල්ෆර් වාතයේ රත් කරන විට සාදා ගන්නා සංයෝගයේ ජලයේ දියවීමෙන් වායුවක් පිට කරන්න පුළුවන්කම එක්කෙනා මැග්නීසියම් ඉහළම ඔක්සිකරණාංකයෙන් සාදා ගන්නා ක්ලෝරයිඩය ජලය තුළ දී කිරීමෙන් ප්‍රබලම ආම්ලික ද්‍රාවණයක් සාදාගන්නේ ෆොස්ෆරස් තමයි අපිට ගන්න වෙන්නේ. මේකේ B කොටස අපි එනවා අපිට දෙනවා අණුවක් ෆොස්ෆරස් නයිට්‍රජන් Cl2O අණුව සඳහා පරමාණුක සැකිල්ල අපිට දෙනවා. වඩාත් පිළිගන්න පුළුවන් ලුයිස් තිත්තිරි ව්‍යුහය නිර්මාණය කරන්නලු. දැන් මේ ලුයිස් තිත්තිරි ව්‍යුහ නිර්මාණය කරන්න ගියාම right අපි බලමු කොහොමද මේ නිර්මාණය කරන්න කියලා. කොහොමද නිර්මාණය කරන්න කියලා බලමු. කොහොමද අපි මෙයාගේ නිර්මාණය කරන්න කියලා බලමු ලුයිස් තිත්තිරි ව්‍යුහය. අපි බලමු මේ Cl 17 වෙනි කාණ්ඩේ ඉලෙක්ට්‍රෝන 14යි. ඔක්සිජන් 16 වෙනි කාණ්ඩේ 6යි 16යි 14යි 6යි 20යි. ෆොස්ෆරස් 5 25යි නයිට්‍රජන් 5 30යි. සමස්ත ඉලෙක්ට්‍රෝන 30යි. බන්ධන ඔබට පේනවා 1යි 2යි 3යි 4යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන 8ක් අඩු වෙනවා බන්ධන 4ට 30න් 8ක් ගියාම 22යි. 22 බෙදනවා අපි 2න් 11යි. ඒ අණුව නයිට්‍රජන් ෆොස්ෆරස් Cl O Cl 11ක් තියෙනවා. 11 දාන්න පුළුවන් අපිට Cl ට 3ක් දානවා අපි ඉලෙක්ට්‍රෝන. N ටත් අපි එක සැරයකල් 3ක් දානවා. Cl ට 3ක් දානවා 9යි. මේ ඕට අපි 2ක් දානවා. දැන් අවශ්‍යතාවය මොකද්ද? දැන් එක එක්කෙනාගේ දෙවන ආවර්තයේ මූලද්‍රව්‍ය නම් අෂ්ටකය සම්පූර්ණ වෙන්න ඕනේ.
තුන්වෙනි ආවර්තයේ මූල්‍රය නම් සංයුජතා ඉලෙක්ට්‍රෝන පවතින්න ඕනේ. අපිට මේකේ ලේසියෙන්ම අදින්න පුළුවන්කම තියෙනවා ෆොස්ෆරස් සහ නයිට්‍රජන් අතර ත්‍රිත්ව බන්ධනයක් අපිට අදින්න තියෙනවා. අදින්න පුළුවන්කම තියෙනවා. Cl ඒක බන්ධනයේ ස්ථායි එකසර යුගල් 3 තියෙනවා. ඔක්සිජන් එකසර යුගල් 2 තියෙනවා. Cl එකසර යුගල් 3 තියෙනවා. මේක තමයි මෙම අණුව සඳහා අඳින්න පුළුවන්කම තියෙන ස්ථායි ලුයිස් ව්‍යුහය වෙන්නේ. හරි නිර්මාණය කිරීම නැවත බලමු අපි 15 වෙනි කාණ්ඩයේ ෆොස්ෆරස් 5යි ඕලගේ 16 වෙනි කාණ්ඩයේ 6යි නයිට්‍රජන් 15 වෙනි කාණ්ඩයේ 5යි. එහෙනම් 5යි 5යි 10යි 16යි සීල දෙන්නගේ 17 වෙනි කාණ්ඩයේ 7 ගාන 2යි 14යි සමස්ත ඉලෙක්ට්‍රෝන 30යි බන්ධන 4ට අඩු කළ 8ක් 22යි දෙකෙන් බෙදුව 11යි එකසර යුගල් සංඛ්‍යාව එකසර යුගල් දානවා වටේ ඉන්න Cl 3යි ගත්තහම 9ක් ආවා. ඔක්සිජන් දැම්මහම 11ක් ආවා. දැන් බලන්නේ දෙවන ආවර්තයේ මූල්‍රය වල අෂ්ටකයේ සම්පූර්ණ වීම මධ්‍ය කේන්ද්‍ර පරමාණු තුන්වෙනි ආවර්තයේ හින්දා එයාගේ සංයුජිත ඉලෙක්ට්‍රෝන ලැබීම. එහෙමනම් ෆොස්ෆරස් සහ නයිට්‍රජන් අතර ට්‍රිපල් බොන්ඩ් එකක් එකසර යුගල තියෙනවා. ඊළඟට ඉතුරු බන්ධන ටික සම්පූර්ණ කරනවා. ඒ විදිහටම ඒ අණුන ස්ථායි ලුයිස් ව්‍යුහය අපිට නිර්මාණය වෙනවා. ඊළඟට NH2CO2- කාබොමේට් අයන්හි සැකිල්ල පහත පරිදිය එය සඳහා පැවතිය හැකි ස්ථායි සංප්‍රයුක්ත ව්‍යුහ ලියා දක්වන්න. එම ව්‍යුහ ABC ලෙස අංකණය කර සත්‍ය ව්‍යුහයට වැඩියෙන් දායක වන ව්‍යුහය නැත්නම් ව්‍යුහ හඳුනා ගන්න කියලා අපිට කියනවා. දැන් NH2CO අණුවට අපි ගියාම ඉස්සල වගේම තමයි අපි ගණන් කරමු නැවත ඉලෙක්ට්‍රෝන ටික සංයුජතා කවච ඔක්සිජන් දෙන්නයි 6 වරක් 2 12යි කාබන් 4යි 16යි N 5යි 12යි 16යි 5යි 21යි දෙකයි හයිඩ්‍රජන් දෙකේ ඉලෙක්ට්‍රෝන 1 23යි ආරෝපණය ඍණයක බැවින් 24ක් තියෙනවා. බන්ධන තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි. බන්ධන 5යි නම් අපි ඉලෙක්ට්‍රෝන 10ක් අඩු කරනවා. 24න් 10ක් ගියාම 14යි. 14 මොකද කරන්න වෙන්නේ අපිට? ඔක්සිජන්ට දානවා අපි 3ක්. මේ ඔක්සිජන්ටත් දානවා අපි 3ක්. හරි නේද? 14 හරි. දැන් බලන්න ඕනේ බන්ධන අවශ්‍යතා සම්පූර්ණ කිරීම. නයිට්‍රජන් මෙහෙම හිටියත් සම්පූර්ණයි. ගැටලුවක් නැහැ. අවශ්‍යතාවයේ කාබන්ගේ අෂ්ටකයේ පිරීම. ඒ අනුව මොකද වෙන්නේ? C ද්විත්ව බන්ධන O එකසර යුගල් 2යි C ඒක බන්ධන O එකසර යුගල් 2යි එකසර යුගල් 3යි N H මේ තියෙන්නේ මෙයාගේ අපිට අඳින්න පුළුවන්කම තියෙන සරල ස්ථායිම ලුයිස් ව්‍යුහය. ඉතින් මෙයාගේ මේකෙම අනිත් පැත්ත අඳින්න පුළුවන් තව ව්‍යුහයක් NH2යි C ද්විත්ව බන්ධන O C ඒක බන්ධන O ඍණ එක මෙයාට පවතිනවා. ඉස්සල්ලා එක්කෙනාගේ තිරස්ස පවතින ඔක්සිජන් තමයි ඍණ තිබ්බේ. right මෙයාගේ මේ ඕඩ් ඍණ මෙයාගේ ඉහළින් පවතින ඔක්සිජන් පරමාණුවට ඍණ ආරෝපණය පවතිනවා. අපිට පුළුවන් මේ N සහ C අතර ද්විත්ව බන්ධනයක් නිර්මාණය කරන්න. ඒ අනුව N H ඩබල් බොන්ඩ් C ඒක බන්ධන O ඒක බන්ධන O ඍණ 1යි
ඍණ 1යි මෙයාට ප්ලස්. එතකොට සමස්ත අණුවේ ආරෝපණය මොකද වෙන්නේ? ඍණ 2යි ධන නම් සමස්ත ආරෝපණය ඍණ 1යි. එහෙනම් මෙයාට අදින්න පුළුවන් ලුයිස් ව්‍යුහ 3යි. සත්‍ය ව්‍යුහයට වැඩිම දායක කරන ව්‍යුහ වෙන්නේ මේ දෙකම එක වගේ නේද? සත්‍ය ව්‍යුහයට ඉතාමත්ම ආසන්නයි. එම නිසා මේ දෙන්න තමයි අපිට සත්‍ය ව්‍යුහයට දායක කරන ව්‍යුහ අපිට ලකුණු කරන්න පුළුවන්කම තියෙනවා. සත්‍ය ව්‍යුහයට දායක කරන ව්‍යුහ වශයෙන් මේ දෙන්න. මෙයා සත්‍ය ව්‍යුහයට දායක කරන ව්‍යුහයක් නෙමෙයි. හරි? රයිට්. එහෙනම් ඔන්න අපිට පුළුවන්කම තියෙනවා ඒ ප්‍රශ්නයට පිළිතුරු සපයන්න. අපි එනවා B4B වල රෝම ඉලක්කම් 3 SO3 NHCl අණුවක් අපිට දීලා තියෙනවා. එහි පරමාණු පහත පරිදි අංකණය කර ඇත. එක් පරමාණුවට අදාළව අපෙන් අහනවා එක් පරමාණුවට අදාළව වගුව සම්පූර්ණ කරන්නලු. දැන් මේ වගේ දැන් මේ පිහිටීම් වගේ ප්‍රශ්නයක් ඔබට ආවොත් එක ප්‍රශ්නය මේ ව්‍යුහයේ ස්ථායි ලුයිස් ව්‍යුහයේ තිබ්බේ එහා පිටුවේ මෙහා පිටුවේ තමයි අපිට ප්‍රශ්නය අහන්නේ. වඩා යෝග්‍යම දේ තමයි දී ඇති ව්‍යුහය සම්පූර්ණ කරලා ස්ථායි ලුයිස් ව්‍යුහය මෙම අණුව තුල ඇඳ ගන්නවා. ඇඳගත්තාම ඔබට පෙනී යනවා N සහ Cl අතර ඒක බන්ධනයක්, N සහ S අතර ද්විත්ව බන්ධනයක්, S සහ පහලින් ඇති O4 අතර ඩබල් බොන්ඩ් එකක් තියෙනවා. එහෙනම් ඒ ටික ඒ විදිහට සම්පූර්ණ කරගන්නවා. දැන් ඔබට උත්තර දෙන්න පුළුවන්කම තියෙනවා. N2 නයිට්‍රජන්ගේ වෙස්ප යුගල් 3යි. එයාගේ ඉලෙක්ට්‍රෝනික ජ්‍යාමිතිය තලීය ත්‍රිකෝණාකාරයි. එයාගේ හැඩය එකසර යුගලක් පවතිනවා. හැඩය කෝණික වෙනවා. මුහුම්කරණයේ sp2 ඔක්සිකරණාංකය මොකද වෙන්නේ? ඔක්සිකරණ අංකය රඳා පවතින්නේ කේන්ද්‍ර පරමාණුවේ යම් පරමාණුවට බැඳී ඇති අනෙක් පරමාණුත් එක්ක තමයි ඔක්සිකරණාංකය රඳා පවතින්නේ. විදුලි ඍණතාවය මත අපි මොකද කරන්න ඕනේ? ඔක්සිකරණාංකය ගණනය කරන්න යනකොට විදුරෙන්තාවේ වැඩි එක්කෙනාට සාදාගෙන ඇති බන්ධන සංඛ්‍යාව අනුව විදුරෙන්තාවේ වැඩි පරමාණුවට සාදාගෙන ඇති බන්ධන සංඛ්‍යාව අනුව ඍණ ඔක්සිකරණාංකයක් දෙන්න ඕනේ. විදුරෙන්තාවේ අඩු එක්කෙනාට ධන ඔක්සිකරණාංකයක් දෙන්න ඕනේ. ඒ අනුව Cl සහ N අතර පවතින්නේ ඒක බන්ධනයක්. එහෙනම් Cl ඍණ නයිට්‍රජන් ධන වෙනවා. Cl ඍණ නයිට්‍රජන් ධන වෙනවා. නයිට්‍රජන් සහ සල්ෆර් ගත්තොත් එහෙම නයිට්‍රජන් සහ සල්ෆර් ගත්තාම ද්විත්ව බන්ධනයක් තියෙන්නේ විදුරෙන්තාව වැඩි නයිට්‍රජන්. එහෙනම් ද්විත්ව බන්ධනයක් හින්දා නයිට්‍රජන්ට ලැබෙනවා ඍණ 2ක ආරෝපණයක්. ඍණ 2යි Cl හින්දා ධන එකක් ආවා නයිට්‍රජන්ට. එහෙමනම් නයිට්‍රජන්ගේ අවසාන ඔක්සිකරණාංකය වෙනවා නයිට්‍රජන්ගේ ඍණ 1යි. ඇයි? සල්ෆර් හින්දා ඍණ 2යි, Cl හින්දා ධන 1යි, සංප්‍රයුක්තය එකතුව කීයද? ඍණ 1යි. අපි ගියාම සල්ෆර්ගේ විදුරෙන්තාවය ඉහළ වෙනවා, ඔක්සිජන් වඩා පහළ වෙනවා, Nට වඩා පහළ වෙනවා. එහෙනම් සල්ෆර් හැමෝගෙම ධන බවට පත් වෙනවා. ඒ අනුව බන්ධන දෙකක් තියෙනවා. බන්ධන තව එක ගාන තියෙනවා. කියන්නේ බන්ධන සමස්ත 6ක් තියෙනවා. සල්ෆර්ගේ ඔක්සිකරණාංකය ධන 6 බවට පත් වෙනවා. අපි ගත්තොත් එහෙම ඊට පස්සේ අපිට තියෙන්නේ O6 කියන පරමාණුව. O5 කියන පරමාණු. O5 ගත්තහම ඉහළින් ඇති පරමාණු O5. O5ගේ ඔක්සිකරණාංකය විදුරෙන්තාව වැඩි හින්දා ඍණ 2යි. O4ගෙත් ඍණ 2යි. Clගේ ධන 1යි. O6 සහ Cl අතර ඒක බන්ධනයක්. විදුරෙන්තාව වැඩි පරමාණුව වෙන්නේ ඔක්සිජන් ඍණ. එහෙනම් Cl ධන වෙනවා.
අපි මේගොල්ලන්ගේ අනිත් පරමාණු වල වගෝ පුරවන් එමු. නැවත බලමු අපි N2 වෙස්පයුගල් 3යි ඉලෙක්ට්‍රොනිකල් ජ්‍යාමිතිය තලිය ත්‍රිකෝණාකාර හැඩය කෝණික මුහුම්කරණය sp2 ඔක්සිකරණාංකය ඍණ 1 වුණා. සල්ෆර් ගත්තහම සල්ෆර්ගේ වෙස්පයුගල් 4යි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය චතුස්තලීයයි හැඩය චතුස්තලීයයි මුහුම්කරණය sp3 ඔක්සිකරණාංකය ධන 6 වුණා. O5 සලකපුවාම O5 ගේ වෙස්පයුගල් 4යි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය චතුස්තලීය හැඩය කෝණික වෙනවා. මුහුම්කරණය sp3 ඔක්සිකරණාංකය ඍණ 2 වෙනවා. O4 කියන්නේ කොනක පරමාණුවක්. වෙස්පයුගල් 3ක් තියෙනවා. වෙස්පයුගල් 3යි වෙස්පයුගල් 3 අණුව එයාගේ ඉලෙක්ට්‍රෝනිකල් ජ්‍යාමිතිය වෙනවා තලීය ත්‍රිකෝණාකාර. O4 ගේ හැඩය වෙන්නේ කොනක පරමාණුවක් හින්දා රේඛීය හැඩය. මුහුම්කරණය sp2 ඔක්සිකරණාංකය ඍණ 2යි. Cl සලකපුවාම Cl ගේ වෙස්පයුගල් 4ක් තියෙනවා. ඉලෙක්ට්‍රෝනිකල් ජ්‍යාමිතිය චතුස්තලීය හැඩය කොනක පරමාණුවක් එම නිසා රේඛීයයි. මුහුම්කරණය sp3 ඔක්සිකරණාංකය වෙනවා ධන 1. එහෙනම් එය ආදී වශයෙන් ඔබට ඒ ප්‍රශ්නය අවසන් කරන්න පුළුවන්. පහත ලුයිස් තිත්තිරි ව්‍යුහයේ සිග්මා බන්ධන සෑදීමට Clට කොනක පරමාණුවක් බැවින් ඔයාට ඕන්නම් වෙස්පයුගල් අණුව එයාගේ sp3 කියලා ලියන්නත් පුළුවන්. නැත්නම් 3p ලියන්නත් පුළුවන්. නයිට්‍රජන් පරමාණුව sp2 සල්ෆර් sp3 නයිට්‍රජන් sp2 සල්ෆර් sp3 ඔක්සිජන් O4 අහන්න අපෙන් sp2 O6 sp3 Cl කොනක පරමාණුවක් හින්දා 3p ලිව්වත් අපිට ගැටලුවක් නැහැ. නැත්නම් එයාගේ මුහුම්කරණය ගත්තොත් sp3 තමයි එයාගේ මුහුම්කරණය වෙන්නේ. ඒකට කොනක පරමාණු වල මුහුම්කරණය කාක්ෂිකය අපෙන් ඇහුවාම නුමුහුම් කාක්ෂිකය ලියන්න පුළුවන්. මුහුම්කරණය අනුව මුහුම් කාක්ෂිකය ලියන්න පුළුවන්. ෆයි බන්ධන නැවත අහනවා. නයිට්‍රජන් 2p සල්ෆර් 3p සල්ෆර් 3p ඔක්සිජන් 2p බවට පත් වෙනවා. හතර ප්‍රශ්නයේ C කොටස තම අවසන් ඉලෙක්ට්‍රෝනට අදාළව ක්වොන්ටම් අංකයෙන් කියවන මූලද්‍රව්‍ය මේ මූලද්‍රව්‍ය අයන අතරින් තෝරා ගන්නලු. 4.0.0 ධන භාගය. පුතේ 4යි කියලා කිව්වහම ශක්ති මට්ටම 4යි. බිඳුව කියලා කියන්නේ S. එහෙනම් S වල පළවෙනි ඉලෙක්ට්‍රෝනය හෝ දෙවෙනි ඉලෙක්ට්‍රෝනය 4 සෝඩියම් ඉන්නේ තුන්වෙනි ආවර්තයේ පරමාණු ක්‍රමාංක 11. ශක්ති මට්ටම් 4ක් තියෙන කැල්සියම්ට පමණයි. පිළිතුර වෙන්නේ කැල්සියම්. 3යි 1යි බිඳුවයි ඍණ භාගය 3 කියලා කියන්නේ තුන්වෙනි ශක්ති මට්ටම. 1 කියන්නේ P. 3p වලට ඉලෙක්ට්‍රෝන පිරමින් පවතින්න ඕනේ. නයිට්‍රජන්ගේ 2p 3 සල්ෆර්ගේ 3p එහෙනම් උත්තරේ මොකද්ද? 3p 4 සල්ෆර්. ඒ නිසා පිළිතුර වෙන්නේ සල්ෆර්. 3යි 2යි ඍණ 2යි ධන භාගය 3 2 කියන්නේ D. Fe ධන දෙකෙත් 3D තියෙනවා. Fe වලත් 3D තියෙනවා. තම අවසන් ඉලෙක්ට්‍රෝනය ගත්තාම Fe ගේ අවසාන ඉලෙක්ට්‍රෝන තියෙන්නේ 4s වල. ඒ නිසා පිළිතුර වෙන්නේ Fe ධන 2. Fe ධන 2. Fe වැරදෙනවා. මොකද Fe ගේ 3D තිබ්බට අවසාන ඉලෙක්ට්‍රෝන තියෙන්නේ 4s වල බැවින්. ඊළඟට අපෙන් අහනවා 2යි 1යි ධන 1යි ධන භාගය. ඒ කියන්නේ 2යි p වල ඉලෙක්ට්‍රෝන තියෙන කාගෙදිලා අපෙන් අහන්නේ. සෝඩියම්ගේ 3s1 ෆොස්ෆරස්ගේ 3p3 ඇලුමිනියම් 3s2 සහ 3p1 ධන 3 වෙනකොට එයා විසින් ඉලෙක්ට්‍රෝන 3ක් පිට කරනවා. එම නිසා ඇලුමිනියම් ධන 3 2p6 තමා වින්‍යාසය. එම නිසා
දෙකයි P වින්‍යාසයක් තියෙන ඇලුමිනියම් විතරයි පිළිතුර වෙන්නේ ඇලුමිනියම්. අවසාන ව්‍යුහගත රචනාංක 4 D කොටස අපෙන් අහනවා බන්ධන කෝණ හා සම්බන්ධව D ප්‍රශ්නේ පළවෙනි කොටස බන්ධන කෝණ සම්බන්ධව අහනවා. සරල සහසංයුජ අණු කීපයක් අපිට දෙනවා. ඕසෝන් NO3 ඍණ NO2 අපි මේ අණු ඇඳ ගන්න ඕනේ. ඕසෝන් අණුව සලකපුවාම O ඩබල් බොන්ඩ් O ඒක බන්ධන O එකසර යුගල් එකසර යුගල් අපි ලස්සන ලකුණු කරන්න ඕනේ. ඊට පස්සේ මෙයා ඍණ 1යි මධ්‍ය O ධන 1යි. එහෙනම් මෙයාගේ බන්ධන කෝණය කොහොමද? වෙස්ප යුගල් 3යි. එහෙනම් අංශක 120ක් වගේ. දැන් මෙතන එකසර යුගලක් තියෙන හින්දා අංශක 117ක් විතර වෙනවා. අංශක 117ක් විතර වෙනවා. ඊළඟට ඉන්නවා NO3 ඍණ 1 නයිට්‍රජන් ඩබල් බොන්ඩ් එකයි අනෙක් දෙකම සිංගල් බොන්ඩ් දෙකක්. මෙයාට ප්ලස් මෙයාට මයිනස් මෙයාටත් මයිනස්. මෙතන වෙස්ප යුගල් 3ක් තියෙන්නේ. එහෙනම් කෙලින්ම අංශක 120යි. අංශක 120යි. ඊළඟ අණුව අපිට තියෙනවා NO2. NO2 අණුව ගත්තාම දිත්ත බන්ධන O ඒක බන්ධන O සහ තනි ඉලෙක්ට්‍රෝනයක් තියෙනවා ධන සහ ඍණ ආරෝපණ. දැන් මෙයාගේ වෙස්ප යුගල් 3යි. මෙයාගේ එකසර යුගලක් තියෙනවා. මෙයාගේ බන්ධනම 3ක් තියෙන්නේ. මෙයාගේ තනි එකසර යුගලක්. තනි එකසර ඉලෙක්ට්‍රෝනයක්. මතක තියාගන්න ඕනේ මෙයාගේ කෝණය අංශක 135ක් පමණ වෙනවා. අංශක 135ක් පමණ වෙනවා. ඒ අණුව පෙළ ගැස්ම ගන්න පුළුවන්. මේ පෙළ ගැස්ම ගැනීමේදී ඔබට අවශ්‍ය වෙන්නේ ඔබගේ දැනුම. කෝණය අඩුම ඕසෝන් ඊළඟට NO3- ඊළඟට NO2 ගේ තමයි කෝණය වැඩිම. අපි එනවා ඊළඟ ප්‍රශ්නයට. අපෙන් අහනවා ද්‍රවාංක නැවතත් ඔබට පේනවා මේ අපි මේ වගේ ප්‍රශ්න ගණනාවක් අපිට සාකච්ඡා කළා. මොකද අපේ මේ ප්‍රශ්නාංක එකේදී වැඩිපුරම ඇහෙන ප්‍රශ්නයක් තමයි අයනික සංයෝගවල වියෝජන උෂ්ණත්ව නැතිනම් ද්‍රවාංක නැතිනම් මේගොල්ලන්ගේ තාපාංක පිළිබඳව අහන ප්‍රශ්න ටික. මේකෙදී අපිට බලන්න නැවතත් ද්‍රවීකරණ බලය හා ද්‍රවණශීලතාවය RBCl RBF තුන්වෙනි සංයෝගය අපිට තියෙනවා CCM ෆ්ලෝරයිඩ්. දැන් පේනවා එහෙමනම් Cl ඍණ සහ F ඍණ ධන සහ ඍණායන දෙකක් අපිට ඇහෙනවා. ධන සහ ඍණායන දෙකක් වර්ග දෙකකින් තමයි ඇහිලා තියෙන්නේ. අපි රුබීඩියම් ඉස්සලා ගමු. රුබීඩියම් පළවෙනි කාණ්ඩේ රුබීඩියම් ප්ලස් CCM ප්ලස්. එහෙනම් දෙන්නගේ ආරෝපණ සමානයි. CCM ගේ අරය වැඩි වෙච්චාම CCM ගේ අරය වැඩි. CCM ගේ අරය වැඩි හින්දා CCM ගේ ද්‍රවීකරණ බලය අඩු වෙනවා. එම නිසා CCM තියෙන එක්කෙනාගේ අයනික ගතිගුණ වැඩි. එහෙනම් ද්‍රවාංක වියෝජන උෂ්ණත්ව වැඩි. එහෙනම් රුබීඩියම්ගේ තමයි අඩු වෙන්නේ. දැන් Cl ඍණද F ඍණද ඍණායනයේ අරය වැඩි වෙනකොට ද්‍රවණශීලතාවය වැඩි. එහෙනම් RBCl අඩුම ඊළඟට RBF තමයි ඊළඟට පෙළ ගැස්ම වෙන්නේ. RBCl RBF CCM ෆ්ලෝරයිඩ් තමයි ද්‍රවාංක වැඩි වෙන අණුපිළිවෙල. ඊළඟ ප්‍රශ්නය සරල අණු 4ක් අපිට දෙනවා. කේන්ද්‍ර පරමාණුවේ කාබන්ගේ විදුරන්තාවය අහනවා. අපි බලමු මේගොල්ලන්ගේ ව්‍යුහ CH4 මුහුම්කරණයේ sp3
මුහුම්කරණයේ sp3 ඔක්සිකරණාංකයේ ඍණ 4 ඔක්සිකරණාංකය කාබන් විදුරෙන්තාව වැඩි කාබන් ඍණ 4 ඊට පස්සේ ඊළඟ අණුව HCN H Z triple bond N නයිට්‍රජන් ඍණ 3යි කාබන්ට ධන 3යි හයිඩ්‍රජන්ට විදුරෙන්තාව අඩු හින්දා ධන 1යි එහෙනම් මෙයාට ඍණ 1යි සමස්තය ඔක්සිකරණාංකයේ ධන 2 මුහුම්කරණයේ sp CO2 C දිත්ත බන්ධන O දිත්ත බන්ධන O මෙයාගේ ඔක්සිකරණාංකය ධන 4 මුහුම්කරණයේ sp එන විදුරෙන්තාවේ රඳා පවතින සාධක 4යි මුහුම්කරණය මත ඉස්සෙල්ලාම sp වැඩි ඒ දෙන්නගේ sp දෙන්නගේ ධන ඔක්සිකරණාංකය මත වැඩි CO2 එහෙනම් පිළිවෙල වෙන්නේ CO2 HCN සහ අඩුමාගයක් තියෙන්නේ CH4 වල අඩුමාගයක් තියෙන CH4 වල ප්‍රථම ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ පහසුතාවය අහනවා නයිට්‍රජන් සල්ෆර් ක්ලෝරීන් මේ ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම කතා කරනකොට ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේදී සමහර මූලද්‍රව්‍ය විසින් ශක්තිය පිට කරනවා තාපදායකයි සමහර මූලද්‍රව්‍ය විසින් ශක්තිය ලබා ගන්නවා තාප අවශෝෂකයි සමහර මූලද්‍රව්‍ය විසින් ශක්තිය පිට කරනවා තාපදායකයි පුතාලා අපි මතක තියාගන්න මෙන්න මෙච්චරයි මතක තියාගන්න ඕනේ බෙරිලියම් තමයි කැමැතිම නැත්තේ ඉලෙක්ට්‍රෝන ගන්න ඊළඟට මැග්නීසියම් ඊළඟට නයිට්‍රජන් ඊළඟට අපිට හම්බෙන සාමාන්‍ය අනෙක් මූලද්‍රව්‍ය තියෙනවා ඒකට අපේ ප්‍රශ්න නිර්මාණය වෙනකොට 2 සහ 3 වෙනි ආවර්තවල අනෙක් මූලද්‍රව්‍ය ඔක්කොම තියෙන ඊළඟට මේ 3 දෙනාගේ තාප අවශෝෂකයි ධන ඩෙල්ටා H මේ 3 දෙනා ධන ඩෙල්ටා H තාප අවශෝෂකයි තාපදායක අගය වැඩි වෙන්නේ 16 වෙනි කාණ්ඩේ ඔක්සිජන්ට වඩා සල්ෆර් වැඩි ඊළඟට ෆ්ලෝරීන්ට වඩා ක්ලෝරීන්ගේ වැඩි මොකක්ද හේතුව මේගොල්ලන්ගේ දෙවන ආවර්තයට වඩා තුන්වෙනි ආවර්තයේ වැඩි මොකක්ද හේතුව දෙවන ආවර්තයේ එක්කෙනාට වඩා තුන්වෙනි ආවර්තයේ එක්කෙනාගේ අරය වැඩි වෙනකොට එයාලගේ ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි වෙනවා ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි වෙනකොට බාහිර ඉලෙක්ට්‍රෝන කෙරේ ඇති විකර්ෂණය අඩු වෙනවා එම නිසා ඔබ දැනගන්න ඕනේ මේ දේවල් සල්ෆර්ගේ ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම හැකියාව වැඩි ෆ්ලෝරීන්ට වඩා ක්ලෝරීන්ගේ ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම හැකියාව වැඩි මොකද හේතුව මේ හේතුවම තමයි ශක්ති මට්ටමක් වැඩි බැවින් අරය වැඩි ඉලෙක්ට්‍රෝන ව්‍යාප්තිය වැඩි ඉලෙක්ට්‍රෝන මගින් බාහිර ඉලෙක්ට්‍රෝන කරේ ඇති විකර්ෂණය අවමයි මේ ටික මතක තියාගත්තා නම් ඔයාට සියලු ඉලෙක්ට්‍රෝන බන්තාවේ පෙළ ගැසීම් කරන්න පුළුවන් බලන්න මේ ප්‍රශ්නය කොහෙන්ද ප්‍රශ්නය ඇහෙන්නේ මේ හරියෙන් එක්කෙනයි සල්ෆර් සහ ක්ලෝරීන් නයිට්‍රජන් සල්ෆර් ක්ලෝරීන් ගොඩක් වෙලාවට ප්‍රශ්න ඇහෙනකොට මේ හරියෙන් මේ සමහරට මේ තුන් දෙනාම අහන්න පුළුවන් මෙතනින් එක්කෙනෙක් ගන්න පුළුවන් මෙතනින් ඊළඟ කට්ටිය අහන්න පුළුවන් එහෙනම් මේක මතක තිබ්බනම් සියලු ඉලෙක්ට්‍රෝන බන්තා ප්‍රශ්න ඔබට ලස්සනට සාර්ථකව පිළිතුරු දෙන්න පුළුවන්කම තියෙනවා හයිඩ්‍රයිඩ් වල ආම්ලිකතාව ඉතාමත්ම ලස්සන ප්‍රශ්නයක් අවසානයට තියෙන අපිට ආම්ලිකතාවය මූලද්‍රව්‍ය හයිඩ්‍රයිඩ් වලදී ආම්ලිකතාව රඳා පවතින්නේ ඒවායේ බන්ධන දිග මත බන්ධන දිග වැඩි වෙනකොට මොකද වෙන්නේ ආම්ලිකතාවය වැඩි එහෙමනම් ඔක්සිජන්ට වඩා සල්ෆර්ගේ අරය වැඩි එහෙම නිසා OH-ට වඩා SH-ගේ දිග වැඩි හින්දා SH-ගේ ආම්ලිකතාවය වැඩි කාණ්ඩයේ පහළින් වන H2SC වලදී තවත් දිග වැඩි ආම්ලිකතාවය වැඩි එහෙනම් 16 වෙනි කාණ්ඩේ හයිඩ්‍රයිඩ් ආම්ලිකතාවය H2O H2S H2SC ලෙස නිවැරදිව වැඩි වෙනවා එහෙනම් පිළිතුර වෙන්නේ H2O H2S H2SE පුතලා අපි මේ ප්‍රශ්නාංක 4 තුලින් කතා කළේ ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නාංක 1ට එන්න පුළුවන්කම තියෙන
ප්‍රශ්න මොඩල් ප්‍රශ්න අනුමාන ප්‍රශ්න 4ක්. මේ ප්‍රශ්න 4දී මේ අහන්න පුළුවන්කම තියෙන සියලු පැති ආවරණය වෙන පරිදි තමයි මේ ප්‍රශ්න 4 අපි කතා කළේ. පළවෙනි පාඩමේ වැඩියෙන් අපිට එනවා පරමාණුකාර විදුරණතා අයනීකරණ ශක්ති ඉලෙක්ට්‍රෝන බඳුතා ආදී වශයෙන් ප්‍රශ්න. අපි ඒ සියල්ල ආවරණය වෙන්න ප්‍රශ්න හැදුවා, සැකසීම් හැදුවා. ඊළඟට අපි වර්ණාවලි වලින් ආවරණය කළා. ඊට පස්සේ අපි මේ ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන නියුට්‍රෝන වල ගුණාංග වලින් අපි කතා කළා. අපි දෙවෙනි පාඩමට ගියාම ජාල සැකසුම් වලින් බන්ධන හැඩ වලින් බන්ධන කෝණ වලින් අපි ප්‍රශ්න කතා කළා. සංප්‍රයුක්ත මුහුම් බන්ධන පෙළ ආදි වශයෙන් කතා කළා. ඉතින් මේ ප්‍රශ්න 4 නැවත බලන්න. ඔබ මේ ප්‍රශ්න 4ට නැවත බලලා ඕගොල්ලන්ගේ උත්තර සකස් කරගන්න ඕගොල්ලන්ට පුළුවන් වෙයි විභාගයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයට පළවෙනි ප්‍රශ්නයට සාර්ථකව මුහුණ දෙන්න මේ ප්‍රශ්න හොඳින් අධ්‍යයනය කිරීමෙන්. එහෙනම් අපි නවතිමු. ආයුබෝවන්. දැන් සම්මන්ත්‍රණය අවසන් වුණා. හැබැයි සම්මන්ත්‍රණය අවසන් වුණත් ඔබට තිබෙන ගැටලු විසඳාලීමට ඔබට ලබා දෙන අවස්ථාව තවමත් අවසන් වෙලා නැහැ. එනිසා අපේ අරමුණ 100% ඔබව සූදානම් කිරීම. එනිසා දුවේ පුතේ අද ඔබට දැනුම ගෙන ගුරුතුමාට බෙහෙවින් ස්තුතිවන්ත වෙන අතරතුර එතුමාට ආරාධනා කරනවා ඔබත් සමග එකතුව තව වේලාවක් අරගෙන ඔබ ඉදිරිපත් කරන ප්‍රශ්නවලට විසඳුම් ලබා දීම සඳහා මේ සම්මන්ත්‍රණය තුල රැඳී සිටින්නට කියලා. ඒ වගේම තමයි මේ සම්මන්ත්‍රණයේ යම් කිසි කොටසක් මගහැරුණා නම් ඒ කොටස් ආවරණය කරගන්න නැවත පරිශීලනය කරන්නට පුළුවන් ආකාරයට ශ්‍රී ලංකා සමාගමේ YouTube නාලිකාව ඔස්සේ නුදුරු දිනකදීම මේ අද සම්මන්ත්‍රණයේ පාඩම් මාලාව එකතු කරන්නට සූදානම්. ඒ විතරක් නෙවෙයි, එහෙම එකතු කළාම ඔබට පමණක් නෙවෙයි දුවේ පුතේ, ඔබේ යහළු මිතුරන්ට නේද, මිතුරු මිතුරියන්ට, ඔබ දන්නා උසස් පෙළ කරන සියලු දෙනාට, මොකද මේ දැනුම දෙන්න අනික් අයටත් මේකට එකතු වෙන්න අවස්ථාව ලබා දෙන්න, මේ පණිවිඩය ලබා දෙන්න. ඒක බොහොම හොඳ සත්කාරයක්. ඒක ඔබටත් පිහිටක් වෙනවා, ආශිර්වාදයක් වෙනවා. අනික් අයටත් දැනුම ලබා ගන්නට අවස්ථාව ලබා දීම. ඒ නිසා ආරාධනා කරනවා අනික් අයටත් මේ පිළිබඳව අවසන්, ඒ වගේම ඉදිරි වැඩසටහන් පිළිබඳව දැනුවත් වෙන්නට නෙස්ටමෝල් Facebook page එකට එකතු වෙන්න කියන ආරාධනයත් අපි ඔබට කරනවා. එහෙමනම් අද සම්මන්ත්‍රණය මෙහෙව්වාට ගුරුතුමාට බෙහෙවින් ස්තුතියි. දැන් ඔබට ආරාධනා කරනවා අවසන් භාගයේ හැටියට ඔබේ ප්‍රශ්න ගැටලු සාකච්ඡා කරන්න. සාකච්ඡා කළා එහෙමනම් විසඳා ගන්න. හොඳේ ඔබට ජයයි.